15 කීවෙනි මාසෙද? 8 වෙනි මාසේ 2. කීවෙනි වැඩසටහනද? 25. කොහාටද පින්නතුනි මේ ගමන් කරන්නේ? මරණයට. කොහාටද ගමන් කරන්නේ? මරණයට. දැන් අපි දන්නවා මේ කාලේ ලෝක නායකයෙක් නැති වුණා. කවුද? කවුද ඉන්දියාවේ හිටපු ජනාධිපති? කවුද? කවුද? අබ්දුල් කලාම්. මිසයිලේ පියා. මොකේ පියාද? ඔව් දන්නෝනේ. දැන් ඔහු ඉපදුණා. මේ ඔහුගේ වයස මේ යනකොට අවුරුදු 83. කීයද? 83. එතකොට පින්නතුනේ ඔහු ඉපදුණා දුප්පත් පවුලකලු. එහෙම තමයි කියන්නේ ඉතිහාසය. ඔහු හොඳට ඉගෙන ගත්තා. ඔය ඊට පස්සේ මොකද උනේ? න්‍යෂ්ටික විද්‍යාව පිළිබඳ උපාධිධාරයෙක් බවට පත් වුණා. ඔහු ආස කරේ ගගනගාමියෙක් කෙනෙකු කොහොම හරි 8 දෙනෙක් තෝරගන්න එකේ 9 වෙනිය වෙලා තියෙන උට එදා එහෙම වෙන්න වෙලා නැහැ. ඒ නිසා ඔහු අවසානයේ න්‍යෂ්ටික විද්‍යාව ඉන්දියාවේ න්‍යෂ්ටික බලය ඒ න්‍යෂ්ටික අවි ආයුධ හදින එකේ තියරි එක හොයාගන්නේ ඔහුගේ තියෙන තියරි එකට තමයි ඉන්දියාව ඒ න්‍යෂ්ටික අවි වලින් ශක්තිමත් වෙන්නේ. එතකොට ඔහු කොහොම හරි ඉන්දියාවේ ජනාධිපති වෙනවා. ඔහු මුස්ලිම් ළමයෙක් දෙමළ පවුලක තමයි හැදිලා තියෙන්නේ නේ. එහෙමනේ අහලා තියෙන්නේ. ඔහු එහෙම වෙනවා. අවසානයේ ඉන්දියාවට ආඩම්බරයක් වෙනවා. ඔහු සියල්ල අත්හැරලා කොහාටද යන්නේ? අන්න අබ්දුල් කලාම්ට වෙච්ච දේ. අබ්දුල් කලාම් මැරුණා. ඉන්දියාවේ මිනිස්සු කියන්නේ මරනම एक විකට් ගිර ගයා කියලා. තවත් එක් විකට්ටුවා වැටුණා. ඒ වැටුනේ කවුද? අබ්දුල් කලාම්ගේ විකට් එක. නේ? එතකොට පින්නතුනේ කොහොම හරි මැරුණා. ඒ වගේ තමයි ඉන්දියාවේ ජනාධිපති වුණත් නාස්තික විද්‍යාව ඉන්දියාවට පියා වුණත් ඔහුටත් උරුම මොකද්ද? මරණය. ඒක ඔහුට ගැලවෙන්න බෑ. ඔහු මරණයටපත් වුණා. කොච්චර ඉගෙනගත්ත දේවල් වලත් අවසාන ප්‍රතිඵලය කීයද? ශුන්‍යයි. ඔහු අවසාන ශුන්‍ය වූ ප්‍රතිඵලයක් සඳහා වැඩ කළ මිනිසෙක් අබ්දුල් කලාම් කියලා කියන්නේ. මට අනුව මෝඩෙක්. නමුත් අපි ලෝක සම්මතයට ගහත්තොත් ඔහු බුද්ධිමතෙක්. ඒක අපි පිළිගන්නවා. නමුත් ඔහුගේ යථාර්ථයෙන් බැලුවොත් ඔහු මෝඩෙක්. ඔහු මහා විනාශයක් ඉන්දියාව දෝතට දීලා ගිහිල්ලා තියෙන්නේ. ඔහුගේ බුද්ධියේ අග්‍රම වූ ප්‍රතිඵලය කොතෙක්ද කියනවා නම් ඒ ඉන්දියාවේ ඉන්න ජනතාව උනත් එකපාර විනාශ කරන්න පුළුවන් නාස්තික ශක්තියක් ඉන්දියාව සතුව පවතිනවා. ඒ කියන්නේ මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සු එකපාර එක මොහොතින් නැති කරන්න පුළුවන් බලයක් දැන් ඉන්දියාව සතුව තියෙනවා. ඒ බලයේ නිර්මාතෘ කවුද? අබ්දුල් කලාම්. ඒට ඔහුට සමාජයෙන් හම්බ වෙච්ච ගිෆ්ට් එක තමයි මොකද්ද? ඉන්දියාවේ ජනාධිපති කරා. කවුරු කරාද? ජනාධිපති කරා. ස්වභාව දහමෙන් මොකද කරන්නේ? ස්වභාව දහමෙන් ඔහුට සුදුසු තැන ඔහු දැන් තියලා ඇති ඔහුගේ මනෝභාවය. ඔබ හිතන්නේ සුන්දර උපතක්ද අසුන්දර උපතක්ද? අනිවාර්යයෙන්ම අසුන්දර උපතක්. බොහෝ දෙනෙක්ට බොහෝ රටවල් වලට බය ඇති කළා එකපාර විනාශ වෙන අවියක් හොයාගන්න මිනිස්සෙට ස්වභාව දහම ලේසියෙන් ගැලවිලා යන්න ඉඩ දෙන්නේ නැහැ. ඒක මම හොයාගත්තත් මටත් එහෙම තමයි. ඒක මම හොයාගත්තත් මටත් එහෙම තමයි. ස්වභාව දහම මට උනත් දෙන දායාද එච්චරයි. මොකද මිනිස්සුන්ට එරෙහි වුණාම සතාසි උපාවට එරෙහි වුණාම ගහකොළ වලට එරෙහි වෙන දෙයක් තමන්ගේ හිතේ නැගී හිටියොත් ස්වභාව දහම මේක අනිත් පැත්ත උට දායාද කරනවා. මොකද්ද? ඔහොම විනාශ කරනවා. තේරුණාද? ඒ නිසා පින්නතුනි මොකද ඉන්දියාවේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨම බුද්ධිමතා තමයි ලෞතුරා බුදුහාමුදුරුවෝ. උන්වහන්සේට මේ වගේ එකක් හොයාගන්න එක වෙරි සිම්පල් තියරි එකක්. ඔහොත් උන්වහන්සේව කිසිවක් ඉන්දියාවට දායාද කරේ නැහැ. ඒ කරේ නැත්තේ. මොකද ඒක ස්වභාව දහමට පටහැනි. ඒක ස්වභාව දහමට පටහැනි. ඒ නිසා පින්නතුනේ ලෝකය ඔහුන්ට ගරු කරාට ඔහු දැන් ගොඩක් මහන්සි වුණා ඉගෙන ගන්න. ඔහුගේ දුප්පත්කම ඔහු නැති කරගත්තා. ඔහු අපේ සාමාන්‍ය ධර්මයානුකූලව නොවන බැලුවොත් ඔහු ශ්‍රේෂ්ඨ චරිතයක්. ඔහු ආධ්‍යාත්මික ලෝකයෙන් බැලුවොත් හිඟන්නෙක්. අපේ සාමාන්‍ය සමුදේ අපි ධර්මයෙන් අයින් වෙලා ඔහු දිහා බැලුවොත් ඔහු වටිනා මිනිසෙක්. නමුත් අපේ ආධ්‍යාත්මික ප්‍රඥාව සැවිදි කරලා බැලුවොත් ඔහු අන්ත හිඟන්නෙක්. ඔහු මාකට අනුව දුප්පත් ලෙසමයි ඉපදුනේ දුප්පත් එක් වශයෙන්මයි මැරුණේ. නේ?
මේ ලෝකේ පින්නතුනේ මිනිස්සුන්ට ඇස් දෙකක් ලැබිලා තියෙනවා. ඇස් කීයක් තියෙද? දෙකක්. දැන් බුදුහාමුදුරුවෝ ව්‍යාග්ගපජ්ජ සූත්‍රයේදී දේශනා කරනවා මිනිස්සෙක් වුණාම ඇස් දෙකක් තිබිය යුතුයි. එකක් තමයි මේ ලෞකික ජීවිතය සාර්ථක කරගන්නේ කොහොමද කියන හැ. මොන ජීවිතය සාර්ථක කරගන්නේ? කොහොමද කන්න බොන්නේ? කොහොමද හොඳට ඉන්නේ? කොහොමද අඳින්නේ? එහෙම පිළිබඳව පින්නතුනි ඒ විදියට ඒ දේවල් කිසිම අඩුපාඩුවක් නැතුව හිතා ගන්න පුළුවන්. ඒ කියන්නේ ධනය රැස් කර ගන්න පුළුවන්. තමන්ට ජීවත් වෙන ප්‍රමාණයට හොයා ගන්න පුළුවන් බුද්ධියක් ඇති කර ගැනීමට කියනවා ලෞකික ඇහැ හරි. ඕකේ. මොන ඇහැද ඕකේ? ලෝකේ මේ ලෝකේ අවුලක් නැහැ. ඒ කියන්නේ ඒ ඇහැ ඕකේ. හැබැයි ਉਹ ලෝකෝත්තර ඔහුගේ ආධ්‍යාත්මය පිළිබඳව හොයලා නැත්තම් ඔහු කියන්නේ බුදුහාමුදුරේ එක ඇහක් තියෙන මිනිස්සෙක්. මොන ඇහක් තියෙන මිනිස්සෙක්? එක ඇහක් තියෙන. උගේ එක ඇහක් මොකද්ද? පොට්ටයි. ඌ ඇවිල්ලා එකස් කණෙක්. මොකෙද්ද? එකස් කණෙක්. ඔව් ගිහලා ව්‍යාග්ගපජ්ජ සූත්‍රය බලන්න. බුදුහාමුදුරේ ඔහුට තියෙන එක ඇහයි. ඔහුට තියෙන එක ඇසයි. මොන ඇහැද තියෙන? ඔහුට තේරෙනවා මෙහෙම හම්බ කරොත් මෙහෙම ධනය හොයාගත්තොත් මෙහෙම කරොත් මේ ජීවිතේ හරි. එතකොට ඔහු ඊට අනුව ඔහුගේ බුද්ධිය හැඩගස්සනවා. එතකොට ඔහුම හැඩගස්සලා ඔහු හොඳට ජීවත් වෙනවා. ඔහුට එතකොට ලෞකික ජීවත් වීම ඇහැ තියෙනවද නැද්ද? ඒක ඕකේ. හැබැයි ඔහුගේ ආධ්‍යාත්මය පිළිබඳව කිසිම ඇහැක් නැත. කුමක් පිළිබඳව නැද්ද? ආත්මේ සියල්ල සුන් වෙලා යනවා පිළිබඳව කියලා අදහසක් ඔහුට ඇති නැහැ. දැන් බලන්න ඔහු ඉපදුනා. ඔහු ඉගෙන ගත්තා. ඔහු මහා බුද්ධිමතෙක් වුණා. ඔහු නාස්තිකාවී නිෂ්පාදනය කරා. ඔහු ඒ රටේ මිනිසුන්ට උදව් කරා. ඔහු ඒ රට ලෝකේ ආඩම්බරයක් බවට පත් කරා ඉන්දියාව. නමුත් එතකොට ඔහුට ඒ පිළිබඳව ඇහැක් තිබිලා තියෙනවා. හැබැයි ඔහුට ඔහුගේ ජීවිතය පිළිබඳව ඇහැක් තිබිලා නැහැ. අන්තිම ප්‍රතිඵලයේ ශුන්‍ය වූ උත්සාහයක් තමයි මේ දරන්නේ. දැන් සිංගප්පූරුව හැදුවේ කවුද? ලී කුවාන් යූ. ඔහු කියපු කතාවක් තියෙනවා. ඔහුගේ අවසාන වෙලාවේ. මොකද කියලා තියෙන්නේ? මම සිංගප්පූරුව හැදුවා. මට මගේ ජීවිතය නැති වුණා. ලී කුවාන් යූ කියන මිනිසයා සිංගප්පූරුවක් හැදුවලු. එයාම කියනවා ඔහුට ඔහුගේ ජීවිතේ නැති වුණා. එතකොට සිංගප්පූරුව කියන්නේ ඔයගොල්ලෝ අපිට මේ පින්නතුන් අපිට වඩා දන්නෝ ඉස්සර තෙල් අනිත් මිනිස්සු මේ ලංකාවට වගේ ඒ ආසන්න රටවල් වලට ගිහින් කැම ටික හොයාගෙන බොහොම අමාරුවෙන් ජීවත් වෙච්ච මිනිස්සු. ඒ කාලේ බල්ලෝ පූසෝ එහෙම ගෙනින් දාපු දූපත් පුංචි දූපත. නමුත් ඔහුගේ තියෙන එක ඇහක් තියෙන මේ ලෞකික ඇහි තියෙන බලවත්කමෙන් තමයි අද සිංගප්පූරුව ওই තත්ත්වයට හදලා තියෙන්නේ. නමුත් ඔහුගේ තවසම් ප්‍රතිඵලය කීයද? ශුන්‍යයි. ඔහුගේ ජීවිතය ගැන හිතන්න වෙලාවක් තියෙන. ඒක ඔහු ලෙඩ ඇඳේදී ලියලා ගිහිල්ලා තියෙනවා. ඔහුගේ දරුවෝ නැති වෙලා, ඔහුගේ බිරිඳ නැති වෙලා, ඔහුගේ ආධ්‍යාත්මයත් නැති වෙලා. නමුත් ඔහු සිංගප්පූරුවක් නිර්මාණය කරා. ශ්‍රේෂ්ඨ මිනිස්සෙක්. බොහෝ අයට ඔහු කන්න දුන්න බය නැතුව. නමුත් ඔහුගේ ජීවිතය නැති වුණා. එතකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ කියන මෙහෙම මිනිස්සෙක් එක හැක් තියෙනවා. ඒක හොඳයි. ඒක නරක නෑ. ඔහුට ජීවිතේ කිසිම කරදරයක් නැතුව ජීවත් වෙන්න පුළුවන් ඇහැක් තියෙනවා. නමුත් බුදුහාමුදුරු කියන ඔහු එක ඇහැක් අන්ධයි. දැන් එක ඇහැක් අන්ධුනම කැතයිද නැද්ද? කැතයිනේ. නිකන් ලස්සනක් නැහැ. එතකොට පින්නොතනි බුදුහාමුදුරු තවත් ඇසක් ඔහුට තිබිය යුතුයි. ඒ මොකද්ද? මොකද්ද? තමන් අවසාන ප්‍රතිඵලයේ ශුන්‍ය වූ ගමනකයි මේ නිරත වෙලා ඉන්නේ. මැරෙන්න කලින් අමරණීයත්වයක් සොයාගත යුතුයි. ජාති, ජරා, ව්‍යාධි, මරණ. ඕවට ගොදුරු වෙලයි මේ යන්නේ. මේ කොච්චර මහන්සිුණත් අන්තිමට බිඳුවයි. නමුත් ඊට කලින් මගේ මෙන්න මේ ප්‍රශ්නෙට උත්තරයක් සොයාගත යුතුයි. එහෙම හිතලා ඔහු ලෝකේ ලෞකික ජීවිතය සාර්ථක කරගන්නවා ASCIIම ඔහුගේ තවත් ඇහැක් උපදවනවා. ඒ ඇහැ මොකද්ද? ඔහුගේ ආධ්‍යාත්මය පිළිබඳව ඇහැ. මොකක් පිළිබඳව ඇහැද? ආධ්‍යාත්මික ඇහැක් නිපදවනවා. බුදුහාමුදුරු කියන මෙන්න මේ වගේ ඇහැක් නිපදවුවොත් ඔහුට මොකද්ද? ඔහුට ඇස් දෙකක් තියෙන කෙනෙක් කියලා බුදුහාමුදුරු කියන්නේ. කීයක් තියෙන කෙනෙක්ද? දෙකක්. ඇස් දෙකක් තියෙනවා. ඔහුට ඔහුගේ ලෞකික ජීවිතය සාර්ථක කරගන්න හැටිත් පේනවා. එක හැකින් ඔහුගේ අතුලාන්තයත් ඔහුට පේනවා. ඔයගොල්ලෝ මට ව්‍යාග්ගපජ්ජ සූත්‍රය සම්පූර්ණම කියන්න බෑ. මේ පිළිතුරු ගිහිල්ලා බලන්න. ලෝකයේ තියෙන ශ්‍රේෂ්ඨම ඉකොනොමික ආර්ථික විද්‍යාව එකක් තියෙනවා. ඒ ව්‍යාග්ගපජ්ජ සූත්‍රය. ඒ බුදුහාමුදුරු දුන්නේ අබ්දුල් කලාම්ගේ තනියහක් නෙවෙයි ලෝකයට. මොකද්ද? ඇස් දෙකක්. මෙලවත් සතුටින් ඉන්න ඕන. ඒ වගේම ඔහුගේ ඉද්ද නන්දති, පෙච්ච නන්දති, කත පුඤ්ඤෝ උභයත්ත නන්දි. මෙලව පරලෝ දෙකම ඔහු සතුටු වෙන්න ඕන.
ඔහුගේ ආධ්‍යාත්මය සතුටු වෙන්න ඕන. ඔහුගේ එළියත් සතුටින් පවතින්න ඕන. කෙනෙක්ට තියෙනවා මෙන්න මෙහෙමයි. ඔහුට ඔහුගේ ලෞකික ජීවිතය ගැන සාර්ථකත්වය ගැන අයිඩියා එකකුත් නැහැ. උගේ ඇහත් පොට්ටයි. ඔහුට ඔහුගේ ආධ්‍යාත්මය පිළිබඳව හැඟීමකුත් ඔය මොකද්ද? ඔය රියල් අන්දෙක්. යන ඔහුට ඔහුගේ ලෞකික ජීවිතය සාර්ථක කරගන්න දන්නෙත් නැහැ. කන්න බොන්න දන්නේ නැහැ, ඉන්න දන්නේ නැහැ, අන්තර් සම්බන්ධතා පවත්වන්න දන්නේ නැහැ. නේ? සාමාන්‍ය ලෞකික බුද්ධියක් නැහැ. හැබැයි ඒ වගේම ඔහුට ආධ්‍යාත්මික දේවල් ඌ මොකෙද්ද? ඩොන්කි බූර්වික්. තා මෙහෙම කෙනෙක් ඉන්නත් පුළුවන්. කෙනෙක් ඉන්නවා මෙහෙම. ඔහුට ලෞකික ජීවිතය පිළිබඳව හැක් නැහැ. nothing to do. කරගන්නද. හැබැයි ඔහුගේ තියෙන මොකද්ද? ආධ්‍යාත්මික හැ. මොන හැද්ද තියෙන්නේ? ආත්මික දැල්ලුවම මේ අන්ධ හැ ටිකක් දැල් වෙනවා. ඔහු එක හැක් විතරක් අන්ධේ නෙවෙයි. මොකද ආධ්‍යාත්මය දියුණු කරනකොට ලෞකික දේවල් නිකම්ම ලැබෙනවා. තේරුණාද? දැන් බුදුහාමුදුරුවෝ ආධ්‍යාත්මික ගුරුවරයෙක්. උන්වහන්සේ ලෞකික දේවල්ම උගන්වපු කෙනෙක් නෙවෙයි. හැබැයි උන්වහන්සේට සියල්ල ලැබුණද නැද්ද? කොච්චර ලැබෙනවද කියන පිළිම වලටවත් නිදහසේ ඉන්න නැහැ. පිළිමයකටවත් නිදහසක් තියනවද? දැන් මේ පිළිම අද මෙහෙ එන්න ඕන අපිටත් කීයක් හරි දෙන්න ඕන අයිත් හෙට යන්න ඕන වැඩට. එතකොට පිළිම මේ ඇස් දෙකම තියෙනවනේ නිකම්ම මේ දෙකම බැලන්ස් කරන්න ඕන. මොකද ආධ්‍යාත්මික හැයිපදවම අනිත් හැ නිකම්ම ලැබෙනවා. කන්න ලැබෙනවා. දැන් බලන්න පැවිදි වෙන කොච්චර පණ්ඩ කියලා. නිකන් කන්න, නිකන් බොන්න, නිකන් යන්න. ලැබිලාද නැද්ද? ඔහු කොහොමත් ඩබල් ඇස් වලින් ඉන්න කෙනෙක්. තේරුණාද? උඩ ඇස් දෙකක් කඩන්නේ නැහැ. උඩ ඇස් දෙකක් කඩන්නේ නැහැ. උඩ තියෙන ඇස් කීයද? 1000. ඇස් 1000යි. දැන් කල්පනා කරලා බලන්න. නිකන් කන්න ලැබෙනවා. නිකන් බොන්න ලැබෙනවා. නිකන් යන්න ලැබෙනවා. නිකන් බලන්න පන්නේ ගන්න නැද්ද? ඒක ලෞකිකත්වයේ ගැන හිතන්න දෙයක් ඇත්තෙම නේ. නේ? මේ පිටුදුරට එහෙම ලැබෙනවද? දැන් මේ මට තියෙන අමාරුවටනේ මං උගන්නගෙන යන්නේ. නැත්තම් පාඩිය ඔය හොඳට දාන ලැබෙන ආරණ්‍යයකට ගියා නම් පිළිකරක් දීලා දානෙත් දීලා යනවා. දැන් අපි ගෝ දලදා මාලිගාවේ වගේ ඉන්න මගේ යාළුවෝ එහෙට ගියා නම් හැමදාම රුපියල් 2000ක් උදේට හම්බ වෙනවා. කන්න බොන්න එළවලු 22ක් එක විතර හම්බ වෙනවා. මේ මට තියෙන අමාරුවටනේ මම මේ උගන්න යන්නේ එන්න ප්‍රී කන්න බොන්න ප්‍රී පාඩුවේ නිදහසේ ආධ්‍යාත්මය ගැන හිතාගෙන ඉන්න තියෙන්නේ. බලන්නනේ. මොකටද ඔය වගේ අප්පා ඔය වගේ මහන්සියලා ඔය වගේ පාඩුවේ පැත්තකට උනා නම් ඔක්කොම ලැබෙනවා. ඔක්කොම ලැබෙනවා. තේරුණාද? ඊට පස්සේ මොකද මේ පිනොත වැඩකාරකමට ඉන්නවනම් ගෙදර ඉන්න සාමියොත් ඇවිල්ලා වඳිනවා. ඒකත් ආතල් එකක්නේ. මීට කලින් දැන් බලන්න දැන් ගෙදරක ආයෙ වැඩ කරන කෙනෙක් ඉන්නවනේ යා පැවිදි වෙන්න. පැවිදුණාම මොකද වෙන්නේ? රාජරාජ මහා මාත්වරුත් වඳිනවා. ගහන්න තියෙන පයින් එකක් ඒ වෙලාවට වැඩ ගත්තා. ඒ ඔක්කොම ෆ්‍රී ලම්ප් වෙනවා. ඒ ඔක්කොම හම්බ වෙනවා මොකද්ද? ෆ්‍රී. ඒ ෆ්‍රී හම්බ වෙන්නේ මොකක්ද දිනුන ආධ්‍යාත්මය දිනුන කරා. මොකක්ද දිනුන කරද? දැන් ඊට පස්සේ මෙහෙමයි. දැන් ඔක්කොම ෆ්‍රී හම්බ වෙනවා කියලා උත් බිස්නස් එකක් හදා ගන්නවා. උත් දේශපාලන එකක් හදා ගන්නවා. උ ඉවරටම ඉවරයි. ඌට ඇස් දෙකකුත් නැහැ මොකක්වත් නැහැ. දැන් මේ එයාත් අර ලෞකික හැ හදනවා. නේ? ලෞකික හැ දේශපාලනේ අද පාර්ලිමේන්තු යන්න හදනවා. ඊට පස්සේ බිස්නස් කරන්න හදනවා. ඒව කරන්නේ. එතකොට මොකද්ද වෙන්නේ? ජෝතිෂ ඉරහඳ තාරකා බලන්න හදනවා. ඊළඟට මොකද නැගත් ගහතරු හදනවා. මොකද්ද වෙලා තියෙන්නේ? අයිත් එයා ඇවිල්ලා ලෞකික හැට මොන හැට ඇවිල්ලා? එතකොට එයාට ඉතින් හම්බ කරලා හඳහන් ටික බලලා තමයි කන්න වෙන්නේ. වාහන ගන්න වෙන්නේ හඳහන් ටික. ප්‍රී එකේ හම්බ වෙන එක තියාගන්න නැතුව ආධ්‍යාත්මය හදාගෙන එහෙම වෙන්න පුළුවන්. ඒක කරන්න දෙයක් නැහැ. දෙහි කපන්න වෙනවා. මොන සූත්‍රයේද වියාග්ගපජ්ජ? ඒක කියවලා බලන්න.
අබ්දුල් කලාම් උනුත් මරණයටපත් වුණා ගිය සතියේ. ඔහුට එක හැක් තියවිච්ච මිනිස්සෙ. මොන හැක් තියවිච්ච මිනිස්සෙද? එක හැක්. මේ පින්නතොට ගිය සතියේ මේ ප්‍රශ්න වගේක් අහලා තියෙනවා. දෙයනේ මේව මගෙන් අහන්න මෙහෙම ලියන්න එපා නැගිටලා අහන්න නැගිටලා. පානි මයික් එක කො නැද්ද? කවන්නේ මේක දෙන්න. මෙහෙම අහලා තියෙනවා. ගරු ස්වාමින්වහන්සේ ලියන්න ඕන හින්දා නේද ලිව්වේ? හරි. මම කියාගෙන නොමැති බව ධර්මයේ පැහැදිලි කරා. එසේනම් මේ ධර්මය අවබෝධ කරන්නේ කවුද? දිගින් දිගටම සිතන විට වැටහි ගියේ මම කියයි කියාගෙන නොමැති බව පැහැදිලි කර ගැනීම. ධර්මයේ තුලින් සිදුවෙන්නේ එවිට අවබෝධ කරගන්නේ නොමැති බවයි. මා නිවැරදිද නොමැද? අප කෙරේ අනුකම්පාවෙන් පැහැදිලි කරලා ඒක කියා දෙන්න පුළුවන්. සිත මායාකාරී. සිත ගන්න අරමුණු සියල්ලේ යථා ස්වභාවය නොපෙන්වා දැඩිසේ සසර ගමන් මගට යොමු කරන ධර්මතාවයෙන් යුක්තයි. එතරම් මායාකාරී දුසිතෝ එම සිත තුලින්ම උතුම් නිර්වාණ ධාතු අවබෝධ කරගන්නේ කෙසේද? එම සිත මේ සත්‍ය වූ ධර්ම මායාවක්සේ නොපෝතීද? තෙරුවන් සරණයි. හරි. මේ දෙකටම හොඳ ප්‍රශ්න දෙකක්. ඊට පළවෙනි එක ගමුකෝ. මම කියා කෙරෙන්නේ නොමැති බව පැහැදිලි කරා. කරා නේද? කරා. ඒ වුණාට මම එහෙම කුවට ඕගොල්ලෝ එක අත්තරලද? නෑ තාමත් ඔයාලට පවතිනවා මොකද්ද අදහස? මම කියලා අදහසක් පවතිනවා. මොනවද මම කියලා පවතින අදහස? මොනව තුලද මම කියලා හැඟීම් ඇති වෙන්නේ? මොනව තුලද මම කියලා හැඟීම් ඇති වෙන්නේ? සිත තුල මොන වගේ දේවල්? මොනවද මම? මොනවද මම? දැන් මොනවද මම? දැන් ඔබ දැනට මම කියලා අරගෙන තියෙන්නේ මොනවද? ඔය අටිපතුලෙන් ඉහළට හිස් මුදුනේ තියෙන ඔය කුණු ශරීරය නැත්නම් පබාවති වගේ ඔය ශරීරය කාගේද? කාගේද? දැන් ඔබ හිතන්නේ ඒක කාගේ කියලා මගේද? එහෙනම් මට දීලා. ඒක කාගේද? ඔබ හිතන්නේ කොහොමද? මම අහන්නේ දැන් අහන ධර්මයනේ. ඔබ හිතන් ඉන්නේ කොහොමද? මගේ ශරීරයක් කියලා. ඒක හිතන් ඉන්නේ ඇඟෙන් ඔබගේ ඇඟෙන්ද ඒක හිතන්නේ ඔබේ හිතෙන්ද? ඇඟේ හැම එකක් දන්නේ නැහැ. ඇඟේ හැම එකක් දන්නේ නැහැ. මේකට හරි ලස්සන ජනප්‍රවාදී කතාවක් තියෙනවා ක්‍රිෂ්ණා පිළිබඳව. ක්‍රිෂ්ණා කියලා කියන ඈත ඔය රාම රාවණා යුගයේ හිටපු කෙනෙක්. එතකොට ඒ ක්‍රිෂ්ණාට කාන්තාව පිරිවරාගෙන ඉඳලා තියෙනවා ක්‍රිෂ්ණා. හරිද? ඊට පස්සේ එකපාරක් ගඟක් දෙකට දලාගෙන යනවලු. යනකොට දැන් ඒක ඈතර වෙන්න විදිය යන්න. දැන් ක්‍රිෂ්ණට එහා පැත්තට යන්න ඕන. දැන් ගඟ උඩට ගලාගෙන යනවා. ක්‍රිෂ්ණ කරන්නේ යාගේ ශක්තියෙන් ගඟ දෙබෑ කරලා අනිත් පැත්තට අර කාන්තාව ටික හරි පරිවාර ස්ත්‍රීන් ටික අපිත් එක්කයි යනවා. ඔයා අපිත් එක්ක මෙච්චර කාලයක් හිටියා. ක්‍රිෂ්ණ කිව්වලු උඹලා හිටියේ මගේ ඇඟත් එක්ක. මම උඹලා හිතින්වත් අල්ලලා නැහැ. එහෙම ක්‍රිෂ්ණ කියලා තියෙනවා. එතකොට පින්නතුනේ මොකද්ද? දැන් ඔබත් ඇඟ අල්ලන්න දෙන්න එපා හිතින් අල්ලන්න නැතුව. මම මේ කියන්නේ යම්කිසි කතාවක්. ඒක ජනප්‍රවාදයේ තියෙනවා. ඒ කියන්නේ එතනින් ක්‍රිෂ්ණ කියලා තියෙන්නේ මොකද්ද? මේ ඇඟ පිළිබඳව සියලු සංකල්පات තියෙන්නේ කොහෙද? හිතේ. එතකොට පින්නතුනි හිතින් ඇඟ අල්ලන්නේ නැත්තම් ඔව් තේරුම් ගත්තොත් මේ ඇඟ පවත ගැන අදහස් පවා පවතින්නේ කොහෙද? හිතේ. අන්නේ හිතේ තියෙන ඇත්තටම ඔබ ගන්න ශරීරය ඔබ කියලා නෙවෙයි. හිතේ තියෙන ශරීරය ඔබ කියලා. කොහේ තියෙන ශරීරයද? හිතේ තියෙන ශරීරය ඔබයි කියලා. දැන් ඔබට දරා අදහසක් කියන්න. දැන් පින්නතුනි මේ ප්‍රශ්නේ අහුවේ කවුද? අම්මා. අම්මට අංශ භාගය හැදෙනවා. එන්නේ මොකද පැරලයිස් වෙනවා. ඒ කියන්නේ මොකද්ද? පැත්තක් පර නැති වෙනවා. මෙහෙම අර්ධයක්. දැන් දුකයිද නැද්ද? දැන් අම්මා මෙහෙම අත උස්ස ගන්න ඕන මෙහෙම උස්සන්න පුළුවන් අංශ භාගය හැදුණා. දැන් මේ පැත්ත පර නැතුනොත් උස්සන්න පුළුවන්ද? බෑ. දැන් මේ අඩියෙන් පයින් කාට හරි ගහන්න ඕන. වදිනවද? දැන් හිතට ගහන්න ඕනද නැද්ද? හිතට අත උස්සන්න ඕනද නැද්ද? නමුත් ඇඟේ එහෙම ඉස්සෙන්නේ නෑ. අන්න එහෙම වුණාම කියන පැරලයිස් වෙලා කියලා. මොකක් වෙලාද? දැන් දුකයිද නැද්ද? දුක. ඇයි දුක? අත උස්සන්න බෑ. දැන් මේ ලෝකේ ඔක්කොම පැරලයිස් වෙලා. ඔක්කොගේම භාගයක් පණ නැහැ. දැන් අපි ඔක්කොගේම භාගයක් පණ නැහැ. දැන් අත උස්සන්න නැතුණා කියලා දුකයිද? ඇයි දුක නැත්තේ? දැන් ඇත්තටම දුක් වෙලා තියෙන්නේ ඇයි එහෙනම්? ඇයි ඇත්තටම දුක් වෙලා තියෙන්නේ? අරගොල්ලොන්ට සාපේක්ෂව මෙයා බලනවා.
කාට සාපේක්ෂවද? අපිට සාපේක්ෂව ඔයා බලනවා. බලන්නේ කාට දැන් මට උස්සන්න බෑ. අනිත් අයට උස්සන්න පුළුවන්. ඒ අනිත් අයට උස්සන්න බැරි නා. එහෙනම් මට ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔබේ අතපය කවුරු කියලාද හිතාගෙන ඉන්නේ? මම කියන. එතකොට අත උස්ස ගන්න බැරි වුණ නිසා දුක ඇතුනේ කයටද හිතටද? අනිත් අය උස්සුවනේ. උස්සන්න බැරි වුණානේ. එතකොට දුක නැති උනේ. කාටද දුක නැති උනේ? හිතේ. එතකොට ඔබ හිත තුළ තියුණා මෙහෙම ඔබේ ශරීරය පිළිබඳව හැඟීම් පැවතියා. මොකක් පිළිබඳව හැඟීම්ද හිතේ තියුනේ? ශරීරය පිළිබඳව. එතකොට ඔබට අන් අයගේ ශරීර පිළිබඳව හැඟීම් පැවතියේ කොහෙද? හිතේ. එතකොට ඒ අන් අයගේ ශරීරය උස්සන්න පුළුවන්. හිතේ තියනවා මේකට පුළුවන් මට බෑ නිසා මම බෙලහීනෙක්. කියලා අපි අසරණෙක් කියලා අපිම තේරුම් ගන්නවා. එතකොට පින්නතුනි මොකද්ද වෙන්නේ? යම් වෙලාවක අනිත් ඔක්කොටම උස්සන්න බැරි වුණාම අපේ අසරණකම නැති වෙනවා. ඇයි නැති උනේ? ඔබ හිතින් පිළිගත්තා මේක මට විතරක් තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. ඒ දෙකේම මේකට උත්තරේ තාම නැහැ. මම වෙන කතාවක් කිව්වේ. එතකොට පින්නතුනි මේකේ අහන්නේ දැන් ඔබට මම කියලා ඇති වෙන හැඟීම් පවතිනවනේ. ඒ හැඟීම් පවතින්නේ කුමක් පිළිබඳව? ඔබේ ශරීරය පිළිබඳව. කුමක් පිළිබඳවද? ශරීරය. ඊළඟට දරුවෝ පිළිබඳව. දරුවෝ කාගේද? යකු කාගේද? මගේ. හරිද? මහත්ය කාගේද? ඌනම් මගේ නෙවෙයිද? මගේ. හරිද? ඊළඟට හාමුදුරුවෝ කාගේද? මගේ. කාගේද? බලාගෙන. එතකොට මොකද්ද වෙන්නේ? ඊළඟට පින්නතුණි ධර්මය කාගේද? මගේ. මේ කාර්යේ ඡන්ද දෙන්න ඕනේ LTT ඡන්දයක් නෙවෙයි කියනවා. එතකොට ජාතිය කාගේද? කාගේද? මගේ. කොළ පාට කාගේද? ග්‍රීන්. මගේ එකෙක් කියයි මගේ නම් නිල්. මගේ පාට මෙතනින් 100ට එකෙක් ඇති මගේ පාට රතු. තව ඉන්න ඥානසාර හාමුදුරුවන්ගේ පාට. දැන් ඔක්කොම බදාගෙන කාගේ කියලාද? මගේ. ඒක ඔබේ මමත්වය ඇති කරලා තියෙන්නේ මොකකින්ද? ඔබට හිතට දැනෙන දේවල් වලින්. ඔබේ ශරීරය ගැන දැනෙන්නේ හිතට. ඒ දේ තුල ඔබේ මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදින. මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදින. එතකොට ඔබේ දෙන ඡන්දය තුල මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදින. හැබැයි නොදී ඉන්න එපා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඉගෙන ගන්න ධර්මයේ තුල මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. ජාතිය තුල මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. දරුවෝ නිසා මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. ගෙදර නිසා මොකද්ද උපදින්නේ? මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. මිනිස්සේ නිසා මොකද්ද උපදින්නේ? මමත්වයේ විනාශ වෙනවද? මමත්වයේ උපදිනවා. ඒක උපදිනවා. එතකොට පින්නතුනේ අල්ලපු ගෙවල් නිසා මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. ඒ නිසා ඔබේ දැනුම නිසා මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. ඔබේ රැකියාව නිසා මොකද්ද උපදින්නේ? ඔබේ කුලයේ ගොවිගම නිසා මොකද්ද උපදින්නේ? කරාව නිසා මොකද්ද උපදින්නේ? රදා නිසා මොකද්ද උපදින්නේ? hina වෙන්න එපා. මම පත්තරයක් ගිරලා පෙන්නන හොඳේ මංගලකින් කියන්නේ. ඒ තියෙන. හරිද? ඔබේ නගරේ නිසා මොකද්ද උපදින්නේ? මමත්වයේ උපදිනවා. මොකද්ද උපදින්නේ? ඔබට ওই දැනෙන දේවල් තුළ මොකද්ද උපදින්නේ? ඔබ කියලා කෙනෙක් ඉන්නවයි කියලා හිතෙනවා. දැන් ওই කිසිම දෙයක් නොපවතුනොත් හිතේ ওই කිසිම දෙයක් නොපවතුනොත් එහෙම එකක් උපදීද? නැහැ. එතකොට පින්නතුනේ මේ ඉගෙන ගන්න කරුණු තුර පවා මොකද්ද උපදින්නේ? මමත්වය. ඔබ කියලා කෙනෙක් අතුලාන්තයෙන් ඔබට හැංගෙනවා. හැංගෙනවද නැද්ද? හැංගෙනවා. ඒ හැංගීම පවතිනවා. එතකොට මොකද්ද මේක ප්‍රශ්නේ? මමයි කියා කෙනෙක් නොමැති බව පැහැදිලි කළා. එසේනම් මේ ධර්මය අවබෝධ කරන්නේ කවුද? කවුද අවබෝධ කරන්නේ? කවුද? දැන් ඔබට මමයි කියලා කෙනෙක් ඉන්නවද නැද්ද? ඉන්නවා. අන්න ඔය ඉන්න කෙනා අවබෝධ කරන්නේ. ඉන්න කෙනා අවබෝධ කරන්න මොකද්ද කරන්න තියෙන්නේ? මමත්වේ නැති කරන. මොකක් නැති කරාමද අවබෝධ වෙන්නේ? ඔබට gedara දැනෙනවා. ඔබට දරුවෝ දැනෙනවා. ඔබට ඔබ ගැන දැනෙනවා. නමුත් ඒ පිළිබඳව මගේ අය කියලා හැඟීමක් ඇති වෙන්නේ නැහැ. හැඟීම් පවතිනවා. ඒ තුල මමත්වය නැහැ.
අන්න ඒක තමයි අවබෝධය. අන්න ඒක තමයි. නමුත් ඔබට තාම මමත්වයේ පවතිනවා නම් තාමත් ඔබට අවබෝධ වෙලා නැහැ. ඒකට ඇත්තටම එහෙනම් ශරීරය ගමු. දැන් අපේ ශරීරය නිසා මමත්වයේ උපදිනවනේ. මොකක් නිසාද මමත්වයේ උපදින්නේ? ශරීරය නිසා. ඒකට මේ ශරීරය තියෙනවනේ. ඇත්තටම ඔබ ඊට පස්සේ බලනවා ශරීරය තියෙන්නේ කොහොමද? දැන් මට හිතෙනවා මේ ශරීරය මගේ කියලා. කාගේ කියලාද හිතෙන්නේ? මගේ කියලා. ඒතර ඔබ මෙහෙම කල්පනා කරනවා. මේ ශරීරය මගේ නම් මේක තියෙන්න ඕන කාට ඕන විදියටද? මට ඕන විදියට. මේ ශරීරය මගේ කියලා අදහසක් මගේ හිත තුළ පවතිනවා. හරි කමක් නැහැ. එහෙනම් මේක මට ඕන විදියට තියෙන්න ඕන. එහෙනම් මොකද්ද කරන්නේ? ඕන අම්මා ලබන සතියේ සතියක් නොකා ඉඳලා පන්තියට. ඒතර කාගේද ශරීරය? දැන් මේක මගේ නම් සතියක් මගේ නෙවෙයි කියලා හිතනවනේ. දැන් එක පැත්තකින් මම කියනවා මගේ නෙවෙයි කියලා. නමුත් ඔබ හිතනවා ශරීරය මගේ කියලා. මම කියන්නේ සතියක් නොකා පන්තියට. ශරීරය ඔබේ වුණා නම් ඔබට කිසි ප්‍රශ්නයක් වෙන්න විදියක් නැහැ. දැන් ඔබේ දේවල් වලට ප්‍රශ්න කරන්න බෑනේ. ඒක ඔබේ අයිතියක්. ඒක ඔබේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය. ඔබේ ඡන්දය පාවිච්චි කිරීම. දැන් ඔබ ප්‍රජාතන්ත්‍රවාදී විදියට හිතනවා ශරීරය ඔබේ කියලා. ඒක මම කියන හරි. ඔබ යමක් ඔබේ නම් ඒක යමක් තමන්ගේ නම් මොකක්ද වෙන්න ඕන? යමක් තමන්ගේ නම් එතන අනුකූල වෙන ධර්මතාව ටිකක් තියෙනවා. ඒක මොකද්ද? අපිට ඕන විදියට පවතින්න ඕන. කුමක් විදියට පවතින්න ඕන? ඕන විදියට. දැන් ඔබේ දරුවෝ ඔබ කියන දේම කරාට පස්සේ කාගේ දරුවද ඒ දරුවෝ? දැන් ඔබ කියනවා පාඩම් කරන්න. ඉතින් ඌ හරි ලස්සනට පාඩම් කරනවා. එසේ ඔබ කියනවා පුතේ පොල් ටිකක් ගාලා දෙන්න. හරි ලස්සනට පොල් ටික ගාලා දෙන්න. ඊළඟ පුතේ වතුර ගාගෙන පුතේ අම්මට කරවිල ටිකක් කොටලා දෙන්න බොන්න. ඒකත් කොටලා ගෙනත් දෙන්න. පුතේ සිද්ධාලේප එකක් ගෙන. ඒකක් ගෙන. දැන් ඒ දරුවා කාගේද? මගේ. තවත් එකෙක් ඉන්නවා මෙහෙම එකෙක්. ඌට පාඩම් කරන්න කියනකොට ඌ ගේම් ගහනවා. ඊට පස්සේ ඌට කඩේ යන්න කියනකොට ඌ ගිහලා ටෙනිස් ගහනවා. ඊට පස්සේ ඌ ගෙදරින් පහට ගෙදර එන්නේ කියනකොට 10ට විතර එයා ගෙදර එනවා. දැන් මොකද්ද ඔබ කියන්නේ? දැන් කිය තෝ මගේ එකේ නෙවෙයි. ඇයි ඔබ එහෙම කිව්වේ? ඒ කියන්නේ ඔබට අනුකූල නැහැ. මොකද ඔබට එහෙම කියන්න හේතුව? දැන් ඒක ඔබට අනුකූල නැති නිසා. එහෙනම් අපි මගේ අය පිළිගන්නේ Tamanට අනුකූල නම් පමණයි. Tamanට යමක් අනුකූල නම් ඒක Tamanගේ තමයි. වෙන කාගේවත් නෙවෙයි. Tamanට අනුකූල නැත්තම් කියන තෝනම් මගේ දරුවෙක් වෙන්න බෑ. ඇයි ඔබ එහෙම කිව්වේ? Tamanට අනුකූල නැහැ. එහෙනම් ওই කියමන දැන් ඕක තමයි ඔබ සාමාන්‍ය විදිය භාවිතා කරන දේ. ඔබේ ශරීරය තියෙනවනේ. දැන් මෙයා ඔබට අනුකූලද? දැන් ඕක ඔබේ නම් හෙට උදේටම වාඩි වෙලා ඉඳලා යන්න. වාඩි වෙලා ඉඳලා යන්න. පුළුවන්ද? මොකද කිය? බැරි. ඇයි බැරි? Tamange නෙවෙයි නිසා. ඒ ඔබට කියන දේ කරන්නේ. එතකොට මොකද වෙන්නේ? ඔබ නොකා නොබී ලබන සතිය පන්තියට පුළුවන්ද? බෑ. ඇයි ඔබට නොකා නොබී ඔබේ නම් මොකද්ද කරන්න ඕන? ඔබ කියන විදියට මේක තියෙන්න ඕන. එහෙම ඉන්නවද? නැහැනේ. එහෙම ඉන්නේ නැහැ. ඊට පස්සේ ඔබේ ශරීරයට මොකද්ද කරන්නේ? කැසිකිලි කරන්න එපා කියා. කරයි ඉඳීද? නැහැ. ඔබ කියන්නේ මේක කවදාවත් ලෙඩ වෙන්න එපා. මේක මගේ ඔබ මට ඕන විදියට ඉඳපන්. ඔබ ලෙඩ වෙන්න එපා. ඉඳීද? නැහැ. එහෙනම් ඒක ඔබේ කියලා හිතා ගැනීම මෝඩකමද නැද්ද? අඥානකමක්. ඒක මොන කමක්ද? අඥානකමක්. ඔබට අයිති නැති ඔබට කීකරු නැති දෙයක් ඔබයි විශ්වාස කරනවා. නමුත් ඔබේ දරුවෝ ඔබ කියන දේ කරන්නේ නැතිනකොට ඔබ මොකද කියන්නේ? තෝනම් මගේ එකේ නෙවෙයි. අම කියලා තියෙනවනේ. අපේ අම්ම නමට ඕන තරම් කියලා තියෙනවා. තාමක් කියනවා. අම්මගේ එකේ නෙවෙයිලු. එතකොට මොකද්ද වෙන්නේ පින්නතුනි? ඒ නිසා ඔබ ওই කතාව කියන්න ඕන කාටද? ඔබේ ශරීරයට. උඹ මගේ වෙන්න බෑ. උඹ මගේ කියලා මට පිළිගන්න බෑයි. උඹ කන්න ඉල්ලනවා. උඹ හොදන්න කියලා කියනවා. උඹ දත්ම දින්න කියලා කියනවා. උඹ කැසිකිලි කරන්න කියලා කියනවා. ඔබ ලෙඩ වුණා පස්සේ බෙහෙත් දෙන්න කියලා කියනවා. ඔබ මම බෙහෙත් දුන්න නැතුනොත් මට දරුණු වේදනාවක් දෙනවා. එතකොට ඒක මගේද? නෑ. ඒකයි. එහෙනම් මේක කාගේද? කාගේද? මේ කාගේද? මේක පින්නතුනේ කාගේද? මේ කාටද අයිති? මේ බොඩි එක කාටද අයිති? ස්වභාව දහමට. දැන් කොහොමද අපි මව් කුසේ කලලයක් ගමු? කලලයක්.
කලලයක් කියලා කියන්නේ පොඩි තැනක්. ඒක හැදෙන්නේ මොනවෙන්ද? අම්මා කන බොන ආහාර වලින්. අම්මගේ බඩේ තියෙන උෂ්ණත්වයෙන්. එයා කන බොන එකේ මේක ලොකු වෙනවා. දැන් අම්මා බඩට දරුවේ කලලයක් ආවට පස්සේ අම්මා කන්නේ. කලලට මොකෝ වෙන්නේ? දැන් මොකද වෙන්නේ? දැන් අම්මා කනෝ නිකන් හරියට කෑමක් නැහැ. දැන් කලලට මොකද වෙන්නේ? අංශභාගය. නෙමෙයි මොකක්ද ඒකට කියන්නේ? මන්ද පෝෂණය. දැන් අපිට තේරෙනවා මේ ශරීරයේ මේ හැදෙන්නේ මොකක් ප්‍රත්‍යෙන්ද? ආහාර ප්‍රත්‍යෙන්. ඊට පස්සේ ඔහම අම්මට හොඳට කන්න දීලා ත්‍රිපෝස ගිල්ලවලා අම්මට අර වරක ගිල්ලවලා දැන් සමහර අය බඩට ආව අම්මලාට හිතනවා මිනි මස් කන්න. දොළ දුක් වෙනවා කියන්නේ මොනවද? වරක කන්න හිතනවා. නෙළුම් දඩු කන්න හිතනවා. බෝකොල කන්න හිතනවා. පාත්තරෙන් කන්න හිතනවා. එහෙම හිතනවනේ. ඊගා කන්න හිතනවා. හරම් මස් කන්න හිතනවා. එහෙම එනවා එක දොළ දුක්. මට ඇවිල්ලා නෑ මං ගෑණියෙක් නෙවෙයිනේ. එතකොට මොකද්ද වෙන්නේ? එහෙම එනවා. එතකොට මොකද්ද දැන් ඒව කාලා මොකද්ද හැදෙන්නේ? කලලය හැදෙනවා. මොකද්ද හැදෙන්නේ? දැන් ඊට පස්සේ ඌ ඉපදිනවා. ඉපදුනා ගමන් මොකද්ද ගහන්නේ? තනේ ගහන කටේ. දැන් ඊට පස්සෙත් ඔහුගේ ශරීරය හැදෙන්නේ කුමක් කරහාද? කිරිදියර හරහා. මොකක් කරහාද හැදෙන්නේ? කිරිදියර හරහා. ඊට ටික කාලයක් යනකොට කිරි එරෙන්නේ නැත්තම් ලැක්ටෝජන් සස්ටෝජන් ගහනවා කනේ සූප්ව තියලා උරපන්. ගහන. තියෙනවනේ ඒවත් බොන. දැන් ඊට පස්සේ මොකද වෙන්නේ? බත් කවනවා, රන් කිරි කට ගන්නවා. ඉපදින්න වෙලාවකුත් නැහැ. බඩට එන්න වෙලාවකුත් නැහැ. කන්න වෙලාවක් උට හදනවා. පිසු පීකුදු. බත් ඇටයක් කටේ ගාට ඉති වෙලාවක් හදලා කටේ ගන්නවා. වෙලාවක් හදලා බත් කටේ ගන්නවා. දැන් ශරීරයේ තමන්ගේ නම් මොකටද බත් කටේ ගන්න? දැන් මොකද වෙන්නේ? එහෙනම් මේක දැන් මරණකම් මරන් යන්නේ කුමක් මත පදනම් කරගෙනද? ආහාර මත. මේක ඔබට අයිති නෑ. මේක ඔබට අයිති නෑ. මේක ආහාර දීම වැළැක්වුව සැනින් මේක මොකද වෙන්නේ? මේක විනාශ වෙලා ඔබ මේ තමන්ට අයිති නැති ශරීරය ස්වභාව දහමේ දායාද මොකද වෙන්නේ? ඔබේ අය විශ්වාස කිරීම තුළ ඔබ විශාල දුකකටපත් වෙලා ඉන්නේ. මොකටදපත් වෙලා ඉන්නේ? දුකකට. දැන් තමන්ට අයිති නැති දරුවෙක් ඉන්නකො වෙන තමන්ට අයිති නැහැ. දන්නේ නැති දරුවෙක් ගේම් ගහුවා කියලා දුකයිද? නෑ. දුකයිද? නෑ. තමන්ට අයිති නැති දරුවෙක් ගහගත්ත කියලා දුකයිද? නෑ. තමන්ට අයිති නැති එකෙක් හොරා පැනලා ගියා කියලා දුකයිද? නෑ. තමන්ට අයිති නැති එකේ වහබිව්වා කියලා දුකයිද? දැනෙන්නේ නෑ. එච්චර දැනෙන්නේ. එහෙනම් දැන් තමන්ට අයිති නැති දෙයකට මොකක් වුණාට මුකුත් අපිට දැනෙන්නේ නෑ. හැබැයි තමන්ට අයිතියක් කියාගත්තොත් මොකද්ද දැනෙන්නේ? දුකක් දැනෙනවා. මොකද්ද දැනෙන්නේ? දුකක් දැනෙනවා. එහෙනම් ඔබ මෝඩයේද නැද්ද? ඔබට අයිති නැති ශරීරය ඔබේ කියලා විශ්වාස කිරීම දුක් විඳීම මෝඩකමක්ද නැද්ද? ඉංග්‍රීසියෙන් කියන්නේ foolish. You are foolish. මොකද්ද? මෝඩකමක්. එතකොට මේ මෝඩකමෙන් අපි ගැලවෙන්නේ කොහොමද? සත්‍ය කල්පනා කරනවා. මොකද්ද කල්පනා කරන්නේ? සත්‍ය. මොකද්ද සත්‍ය? අපි කල්පනා කරන මේක මව් කුසට ආපු වෙලාවෙ ඉඳලා කොහොමද පවතින්නේ කියලා. පවතිනකොට අපිට තේරෙනවා මේක පවතින්නේ කුමක් ප්‍රත්‍යෙන්ද? ආහාර ප්‍රත්‍යෙන්. කුමක් ප්‍රත්‍යෙන්ද පවතින්නේ? එහෙනම් මේ හිතේ හැඟීමක් පවතිනවා. හිතට දැනෙනවා මේ ශරීරයත් එක්ක මමත්වයක්. මේක වරද්දා ගැනීමක්ද නැද්ද? වරද්දා ගැනීමක්. එහෙනම් මේ වරද්දා ගැනීම දිගින් දිගටම ජීවත් වෙන්න ඉඩ දුන්නොත් මොකද්ද වෙන්නේ? අනන්ත අප්‍රමාණ දුක් ඉඳිනවා. තමන්ට අයිති නැති දේවල් තමන් කරගත්තම මොකද්ද පින්නතුනේ වෙන්නේ? දුක් විඳින්න වෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ ඉදිරිපත් වෙනවා අපේ මැදට. බුදුහාමුදුරුවෝ කියනවා උඹ දුක් විඳින්නේ උඹට අයිති නැති දෙයක් අයිති කරගත් ගැනීම කියන දැඩි බල මෝඩකම නිසා. බුදුහාමුදුරුවෝ අපිට පෙන්නනවා මොකද්ද? උඹ කල්පනා කරපන් ඇත්තටම ඕක පවතින්නේ කොහොමද? කොහොමද එතකොට පෙන්නන්නේ මොකද්ද? ආහාර නිසා මේක හැදෙන හැටි කල්පනා කරපන්. ආහාර විස වීමෙන් මේක නැති වෙන හැටි කල්පනා කරපන්. වතුර නිසා මේක හැදෙන හැටි කල්පනා කරපන්. ස්වභාව දහමේ ආලෝකය නිසා මේක හැදෙන හැටි කල්පනා කරපන්. ඔහොම කියලා පෙන්නනවා. ඔය පෙන්නනකොට ඒක ඇත්තද බොරුද? ඇත්ත. එහෙනම් මේ දක්වාම ඔබ මමත්වයක් කියන එකක් හදාගෙන ඉන්නේ සත්‍ය වශයෙන්ම පවතින දෙයක් සම්බන්ධවද නොපවතින දෙයක් සම්බන්ධවද? නොපවතින අයිති නැති දෙයක් සම්බන්ධව. නිසා මේ සෑමෝය කෙනෙක්ම දුක් විඳින්නේ ඔබට අයිති නැති දේවල් බාරගත්ත නිසා. කුමක් බාරගත්ත නිසාද? අයිති නැති දේවල් බාරගත්ත නිසා. ඒ නිසා බුදුහාමුදුරුවෝ කියනවා මොකද්ද? ඔබ මමත්වයෙන් පසු වෙනවා. ඔබේ මමත්වයෙන් පසු වෙන ඔබේ ශරීරය පිළිබඳව, ඔබේ දැනුම පිළිබඳව, ඔබේ සිතුවිලි පිළිබඳව, ඔබේ දරුවන් පිළිබඳව, ඔබේ හැඟීම් පිළිබඳව ඔබේ මමත්වයක් තියෙනවා. මේ සියල්ල මමයි ගන්න එපා. මොකද ගන්න එහෙම කිසිම දෙයක් නැහැ. ඒක බුදුහාමුදුරුවෝ මේ තියෙන අනෝබෝධය කඩනවා. මොකද්ද කඩන්නේ? අනෝබෝධය කඩනවා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ මෙහෙමයි.
අක්‍රෝදේන ජිනේ ක්‍රෝධං අසාදුන් සාදුනා ජිනේ ජිනේ කදිරියං දානේන සච්චේන ආර්යවාදිතෝ සත්‍ය ප්‍රකාශ කරනවා. බුදුහාමුදුරු බොරු ගාක් කල්පනා කර කර ඉන්න මිනිසුන්ට මොකද්ද ප්‍රකාශ කරන්නේ? සත්‍ය ප්‍රකාශ කරනවා පින්නතුනි. සත්‍ය තමයි අයිති දැරිති දේ අයිති නැහැ. එයයි සත්‍ය it is truth. ඊට පස්සේ අපිත් ඒ සත්‍ය කල්පනා කරනවා. කල්පනා කරනකොට අපිටත් වැටහෙනවා මේ මමත්වයක් මේ තුල ගොඩ නැගුණට මෙහෙම දෙයක් නැහැ. හුදෙක්ම ශරීරයවත් විශ්වාස කරන්නේ නැහැ ඒක ශරීරයක් කියලා. ඒ ශරීරයත් ශරීරයක් කියලා විශ්වාස කරන්නේ කුමකින්ද? සිතින්. දැන් බලන්න සිත නිරුද්ධ වුණාට පස්සේ අපි මලමිණියකට පීයක් දාලා කෙටුවා කියලා කෑ ගහනවද? ඌ අඬනවද? නෑ. උට දෙනවා කණේ පාරක් කරවලා. මොකක්ද වෙන්නේ? බලන්න මරුණට පස්සේ අර එම්බාම් කරන මිනිස්සු කපන හැටි අර බඩ. එයා කෑ ගහලා අපිට මැසේජ් එකක් ගහනොත් මගේ බඩ කපනවා මාව බේරම් ඵලයන් කියලා. එහෙම වෙනවද? නෑ. එතකොට ඒ ගහනවා කණේ මෙහෙම නූල් ගහලා මේ කණේ දාලා මෙහෙම තොල් දෙක බඳිනවා. එතකොට කියනවද අනේ මගේ තොල් රිදෙනවා මට තියාගන්න ඕක මට කසාද බඳින්න තියෙනවා කියලා. එහෙම කියන්නේ. ඒ කියන්නේ නැත්තේ ශරීරයට එහෙම හැංගීමක් නැහැ. එහෙනම් මේ ශරීරය පිළිබඳව සියලු හැඟීම් පවතින්නේ කොහේද? සිතේ. සිතේ තියෙන හැඟීම් මට පෙන්වන්න බලන්න. නෑ. ඒවා හුදු මනෝභාවයන් පමණයි. ඒවා මනෝභාවයන් පමණයි. ඒවා සිතුවිලි පමණයි. එතකොට ඔබ ජීවත් වෙන්නේ සත්‍ය වශයෙන්ම පවතින ශරීරය තුල නෙවෙයි. මොකක් තුලද? සිතවිලි තුල. සිතවිලි කියන්නේ රූපයක් නැති හුදු මනෝභාවයන් පමණයි. එතකොට ඔබ මමත්වයේ උපදවාගෙන තියෙන සත්‍ය වශයෙන්ම පවතින මේ ශරීරය පිළිබඳව නෙවෙයි. මොකද්ද? හුදු මනෝභාවයක් පිළිබඳව. කුමක් පිළිබඳවද? මනෝභාවයක් පිළිබඳව. එතකොට පින්නතුනි අපිට මේක මනෝභාවයක් කියලා තේරුම් ගත්තොත් අපි මොකද කරන්නේ? අපි මේකට දෙන වටිනාකම අඩු කරනවා. දැන් අපි මේක සත්‍යයි කියලා තේරුම් ගත්තොත් අපි ඒකට වටිනාකමක් දෙනවද නැද්ද? දෙඩි වටිනාකමක් අපේ හිතේ එකතු කරනවා. ඒකට කියනවා තණ්හාව කියලා. මොකද්ද? තණ්හාවක් ඇති කරගන්න. බැඳීමක් ඇති කරගන්න. ඒ බන්ධනයක් ඇති කරගත්තට පස්සේ ඒ බන්ධන කැඩෙනකොට විශාල දුක අපි තේරුම් ගන්න සත්‍ය. සත්‍ය තේරෙනකොට අපිට තේරෙනවා මේක තියෙන මේ ශාරීරික ප්‍රශ්නයක් නෙමෙයි. කොහේ ප්‍රශ්නයක්ද? හිත තුල ගොඩ නැගෙන විතර්කයක් මේක. හිත තුල ගොඩ නැගෙන වැරදි සාගත කල්පනාවක්. මේක හුදු මනෝභාවයක් පමණයි. ඒත් අපි මනෝභාවයක් තවදුරටත් ජීවත් කරගන්න අපිට කිසිදු ආසාවක් නැහැ. ඒක හුදු රූපය කියන්නේ මනෝභාවයක් පමණයි නම් ඒ මනෝභාවය යථාර්ථයක් කරගන්න අපිට උවමනාවක් නැහැ. මොකද ඒක යථාර්ථයක් කරගන්න කවදාවත් බැරි නිසා. ඒත් අපිට තේරුම් ගත්තම අපි මේක මනෝභාවයක් කියලා අපි අවබෝධ කරගත්තම අපි දැනගත්තම අපිට තේරෙනවා ඒ මනෝභාවය ඇති වෙන තැනම නැති වෙනවා. දැන් ඔබ ඔබේ ශරීරය ගැන කල්පනා කර කොහොමද ඔබේ නියපොතු ටික කොහොමද කල්පනා කර? දත් ටික කල්පනා කර. මැදලාවේ නැත්තම් කල්පනා කරන්න එපා. එතකොට මොකද්ද? ඔබේ ඇස් දෙක ගැන කල්පනා කර. ඔබේ පපුව ගැන කල්පනා කර. ඔබේ අංගපසං ගැන ඔබ කල්පනා කර. ඒ හොඳට තියෙනවද නිකන් අවුල් වගේද? ඒව ගැන කල්පනා කොණ්ඩේ දිගට වවලා කරාබුවා ඒව කල්පනා කරා. දැන් ඔබ කල්පනා කරන්න මෙහෙ ගැන මොකක් ගැනද? මෙන්න අබ්දුල් කලාම් ගැන කල්පනා කරා. යුගයේ මිනිසා කල්පනා කරා. අබ්දුල් කලාම් දුප්පත් මිනිස්සෙක්. අබ්දුල් කලාම් මෙහෙම කෙනෙක්. අබ්දුල් කලාම් මිසයිල හැදුවා. අබ්දුල් කලාම් එහෙම කරා. දැන් එහෙම හිතනකොට දැන් ශරීරයේ තියෙනවද? නෑ. එහෙනම් ඔබේ පිළිබඳව හිත පිළිබඳව උපදින ශරීරය පිළිබඳව උපදින මනෝභාවයන් තවත් මනෝභාවයකට යනකොට එතනම නැති වෙනවා. මොකද්ද? ඔබේ හිත ශරීරය පිළිබඳව ඔබ ගොඩනගා ගන්නා සංකල්ප. ඔබේ ශරීරය පිළිබඳව ඔබ ගොඩනගා ගන්නා වැරදි අවබෝධය. ඒක තවත් අරමුණකට යනකොට එතනම නැති වෙනවා. ඒ නිසා මේ මනෝභාවය කාටවත් ජීවත් කරවන්න බෑ. ඒ ජීවත් කරන්න බැරි. මෙයා වෙන අරමුණකට යනකොට ඒක එතනම නැතුව නැවත අරමුණාවම තමයි මෙයා උපදින්නේ. අනිත්‍යවත සංඛාර. උපාද වය උපදී නිරුද්ධ වෙනවා. උපදී නිරුද්ධ වෙනවා. උපදී නැති වෙලා යනවා. උපජ්ජිත්වා නිරුද්ධಂತಿ. ඔන්න ඔය ආකාරයට ওই මනෝභාවයන් උපදින හැටිත්. ওই මනෝභාවයන් නැති වෙන හැටි කවුරු හරි තමා තුලින් මේ පොතෙන් ගත්ත දැනුමෙන් මම කියපු එක අහලා නෙවෙයි. ඔබේ හිත තුලින් ඔබ ප්‍රත්‍යක්ෂ කරගත්තොත් මොකද්ද වෙන්නේ?
තේසං ූප සමෝසුකෝ. ඔව් පරම සුඛයට පත් වෙනවා. ආරෝග්‍යා පරමාලාභා සන්තුට්ටි පරමං ධන විශ්වාසා පරමාඥාති නිබ්බාණං පරමං සුඛා. නිබ්බාණං පරම සුඛයටපත් වෙනවා. ඇයි ਉਹ පරම සුඛයටපත් වෙන්නේ? ඔහු තුල පවතින වැරදි බනෝබෝධය අයින් කරගත්තට පස්සේ ඒ තිල අනෝබෝධය වැරදි අනෝබෝධය අයින් කරගත්තට පස්සේ මොකද වෙන්නේ? සත්‍ය උඩ ජීවමාන වෙනවා. සත්‍ය කියන්නේ මොකද්ද? නිර්වාණය පමණයි. සත්‍ය මොකද්ද? නිර්වාණය පමණයි. අන් සියල්ලම හුදු මනෝභාවයන්. එතකොට ඔහු සත්‍ය තුල ජීවමාන වෙන්නේ ඔහුගේ අනෝබෝධය අයින් කරගත්තට පස්සේ. කුමක් අයින් කරගත්තට පස්සේද? අනෝබෝධය පවතුන තුරු සත්‍ය ජීවමාන නැහැ. දැන් අපි උදාහරණයක් ගමු. දැන් පින්නතුනි මෙන්න මේ වගේ මම මේක උදාහරණයක්. මේ වගේ බෝලයක් තියෙනවා. මේ බෝලේ කටකට ගහලා තියෙන්නේ. මේ බෝලේ සම්පූර්ණ කුණු රොඩු වලින් පිරීලා තියෙනවා. මේක ඇවිල්ලා ප්ලාස්ටික් බෝලයක්. මොන බෝලයක්ද? ප්ලාස්ටික් බෝලයක්. මේකේ කුණු රොඩු මෙතන කටක් තියෙනවා. මේ කට ගැට ගහලා තියෙන්නේ. මේ කොච්චර කුණු රොඩු තියෙනවද කියනවා නම් මේකේ කිසිදු අවකාශයක් කාටවත් දකින්න බෑ. කුණු පුරවලා මේ කලයේ ඇතුළට වහලා තියෙනවා. දැන් කාට හරි ඕන මේ කලයේ ඇතුළේ තියෙන අවකාශය දකින්න. මොකක්ද දකින්නද? අවකාශය. එතකොට මොකද්ද කරන්න ඕන? මොකක්ද අයින් කරන්න ඕන? ඔහු මේ සිදුර මුඩේ ගලවලා පල්ලෙහාට හෙළුවට පස්සේ මේ සියල්ලම අයින් වෙනවා. අයින් වුණාට පස්සේ ඔහු අවකාශයක් හැදුනද? තීන අවකාශයටපත් වුණාද? තීවන අවකාශයටපත් වුණා. ඒ වගේ තමයි. නිර්වාණය ඔබ තුල පවතිනවා. මොකද්ද පවතින්නේ? මේක උපමාවක්. මේක වැඩි කලප ගන්න එපා. නිර්වාණය ඔබ තුල පවතිනවා. ඒ නිර්වාණයට ඔබටපත් වෙන්න බැරි ඔබගේ අනවබෝධය වැඩි නිසා. කුමක් වැඩි නිසාද? ඒ අනවබෝධයේ ගොඩ නැගිලා තියෙන්නේ මමත්වයේ හරහා. ඒ සත්‍ය කරා ඔබට සත්‍ය තුල ඔබට ජීවමාන වෙන්න බැරි. ඒ පරම සුඛයට ඔබටපත් වෙන්න බැරි. ඒ පරම විමුක්තියට ඔබටපත් වෙන්න බැරි. ඒ පරම ආනන්දයට ඔබ තුල තියෙන එකට ඔබටපත් වෙන්න බැරි. ඔබ තුල විශාල අනවබෝධයක් පවතිනවා. ඒ අනවබෝධය ගොඩ නැගිලා තියෙන ඔබේ ශරීරය පිළිබඳව ආකල්ප වලින්. ඒ අනවබෝධය ගොඩ නැගිලා තියෙන ඔබේ දරුවන් පිළිබඳව ආකල්ප වලින්. ඒ අනවබෝධය ගොඩ නැගිලා තියෙන ඔබේ දැනුම පිළිබඳව ආකල්ප වලින්. ඒ අනවබෝධය ගොඩ නැගිලා තියෙන ඔබේ දහම් දැනුම වෙන්නත් පුළුවන්. ඒ අනවබෝධය ගොඩ නැගිලා තියෙන්නේ ওই තියෙන විශාල ඔබ බාහිරින් ගත්තු කැලිකසල තුලින්. එතකොට ඒ කැලිකසල ජීවමාන කරන්නේ මනෝභාවයක්. ඒ කියන්නේ සිතට දැනෙන අරමුණු හරහා තමයි ඒව ජීවත් වෙන්නේ. එතකොට සිතට අරමුණක් දැනෙනකොට ඔබ තුල දරුවන් උපදිනවා. ඔබ තුල කොස්දෙල් පොල් උපදිනවා. ඔබ තුල අඹ උපදිනවා. ඔබ තුල ඔබේ ශරීරය උපදිනවා. ඔබ තුල මොකද්ද උපදින්නේ? ඔබේ දැනුම උපදිනවා. ඔබ තුල මිෂයිල උපදිනවා. ඔබ තුල මල් උපදිනවා. ඔබ තුල හඳ උපදිනවා. ඔබ තුල ඉර උපදිනවා. ඔබ තුල පෘථුවිය උපදිනවා. ඒ සියල්ල උපදින්නේ ඒ මනෝභාවයන් වලට ඔබ දැඩිසේ ආස කරන නිසා. යමෙක් ආසාව නැති කරන්නේ කොට අපිට වැඩක් නැහැ. ඔහු ආසාව ඔහුගේ නැති වෙන්නේ ඒවා මනෝභාවයන් කියලා තේරුම් යන තරමට. අපිට මිනිස්සෙට කිව්වට අපි දරුවන් ගැන ආසාව නැති කරන්න කියලා උට ඒක නැති කරන්න බෑ. මොකද උට නැති කරන්න බැරි දරුවන් කියන්නේ මනෝභාවයක් නෙවෙයි. දරුවන් කියලා සත්‍ය දෙයක් තියෙනවා කියලා ඔහු විශ්වාස කරනවා. ඔහු තවදුරටත් ඔහුගේ හිතට ලං වෙනකොට තවදුරටත් ඔහු චිත්තය ගවේෂණය කරනකොට ඔහුට පෙනී යනවා ඒ ආර්ය පරිශ්‍රණය තුල මොකක් තුලද? ආර්ය පරිශ්‍රණය තුල පෙනී යනවා මෙහෙම එළියේ තියෙන පුද්ගල ස්වභාවයක් නැහැ. මේ සියල්ල පවතින්නේ කොහෙද? අතුලාන්තේ. මම ඒකට ඔබට හොඳ උදාහරණයක් කියන්නම්. දැන් මම පේනවද? පේනවද මම? මං මොකෙද්ද? කවුද? කවුද? ස්වාමීන් වහන්සේ. මම කවුද? හාමුදුරුවෝ නම. මම එනවා ලබන සතියේ සුදු ඇඳලා සරමක් ගහලා දිගට දාලා කළු පාට පටියක් බැඳලා කුරුසයක් එල්ලගෙන. මම කවුද? මම කවුද? කවුද? පාදකෙනෙක්. මම ඊළඟ සතියේ එනවා ඔළුවට කැප්පයක් දාලා අත් දිගට වැදලා අල්ලාහ් හුලල්ලා ගාගෙන. මම කවුද? අල්ලාහ් අක්බර්. මම කවුද? ලෙබ්බේ. මම ඊළඟ සතියේ එනවා රවුලක් මෙතන අලවලා මෙතන ඉරි තුනක් ගහලා ඕම් ශාන්ති ඕම්. මම කවුද? පූසාරි. මම ඊළඟ සතියේ එනවා සිගරට් එකක් ගහගෙන. මම කවුද? රස්තියාදුකාරයෙක්. සැබවින්ම මම කවුද?
සැබවින්ම මා කවුද? කවුද? නාම රූප ගොඩක්ලු. ඒකත් කොහෙද තියෙන්නේ? හිතේ. සැබවින්ම මා කවුද? මා ඔබ තුල ඇඳගත් චිත්‍ර පමණයි. සැබවින්ම ඔබ මාව දකින්න බෑ ඔබට. ඒ මාව දකින්න ස්වභාව ධර්ම ඔබට අයිතියක් දෙන්නේ. ඔබ දකින්නේ මගේ වර්ණ ධාතුව පමණයි. මොන ධාතුවද දකින්නේ? බලන්න ලස්සනට ඉන්නවනේ කළු පාට තලෙලලුවට ඉන්නේ. පේනද? උපන්ගේ මං එහෙමම ඉන්නවා. ඔබේ වර්ණ නිමිත්ත විතරයි ඔබේ චක්කු විඥානයේ දර්ශනය වෙන්නේ. චක්කු විඥානයේ ගන්න වර්ණ ඡායාව ඇහි උපදින සිතට කියන මොකද චක්කු? එයා අරමුණු කරන්නේ මොකද? වර්ණය පමණයි. ඔබේ කනට මම පේනවද? නෑ. පේනවද? නෑ. ඔබ ඇස් දෙක වහගෙන මං ගැන හිතන මම පේනවද නැද්ද බලන්න. පේනවා. මං කතා කරන දේ තුල මං උපදිනවද නැද්ද? උපදිනවා. එතකොට පින්නතුනේ ඔබේ වර්ණ මාත්‍රය විතරක් මා අරමුණු කළා. ඒ පෙර විපාකයට අපි ඒව පස්සේ කතා කරමු. එතකොට මාව හදන්නේ කවුද? ඔබේ මනෝභාවයන්. කවුද මාව හදන්නේ? ඔබේ මනෝභාවයන්. එතකොට මම ලබන සතිය සුදු ඇඳලා බෙල්ට් එක දාගෙන එනකොට ඒ වර්ණය අරමුණු කළා. ඊළඟට හදන්නේ කවුද? ඒත් ඔබේ මනෝභාවයන්. ඒවා යථාර්ථයක් නැහැ. ඒවා කිසිදු යථාර්ථයක් නැහැ. නමුත් ඔබ හාමුදුරු නමක් ඉන්නවා කියලා විශ්වාස කරනවද නැද්ද? ඉතින් මං කිව්වද යකෝ විශ්වාස කරන්න කියලා? ඒක මගේ වරදක්ද ඔබේ වරදක්ද? එහෙනම් මේ ගත්ත වර්ණය හරහා ඔබ හැදුවා. මා හරහා හැදුවා කවුද? ඔබ. ඒකට මම සම්බන්ධ නැහැ. ඒකට සම්බන්ධ ඔබේ හිත. සංකල්පයක්. ඒක හිතේ තියෙන සංකල්පයක්. ඒක හුදු සංකල්පයක් පමණයි. දැන් උදාහරණයක් හිතන්නකෝ. අපි බලමු සෙක්ස් ෆිල්ම් එකක්. එහෙම එකක් දානකොට නිකන් ඇතුළ නිකන් එනවද නැද්ද? හැබැයි මං පේනවා වගේ මෙතන පේන වර්ණය විතරයි නේද? දැන් කවුද එහෙනම් මේව හදන්නේ? සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. ඒව හුදු සංකල්පයක් හිතේ තියෙන. දැන් ඒගොල්ලෝ එතනත් නැහැ. එතන තියෙන යම්කිසි ඉලෙක්ට්‍රොනික ධාරාවක් පමණයි. නමුත් අපි තුල රාගය ජනිත වෙනවද නැද්ද? ජනිත. ඒකෝට මේ සියලු දේවල් රාගය, ද්වේෂය එතනින් ගියාට පස්සේ ඔබේ ශරීරය පිළිබඳව, අන් අයගේ ශරීරය පිළිබඳව, ඔබේ දැනුම පිළිබඳව ඒ සියල්ලම හදන්නේ කවුද? සිත. මනෝ පුබ්බංගම ධම්මා මනෝ සෙට්ටා මනෝමය. මනසාචේ පදුට්ටේන වාසතිවා. ඒකයි බුදුහාමුදුරුවෝ හිත තමයි සිතා සිතුවිලි තමයි මේ සියල්ලටම මුල් වෙන්නේ. එතකොට පින්නතුනේ ඔබ උපදිච්ච දවස් ඉඳලා කොච්චර ජීවත් වුණත් අර අබ්දුල් කලාම් වගේ ඔබේ මනෝභාවයන් අනෝබෝධය නිසා සත්‍යයි කියලා විශ්වාස කරනවා. කුමක් කියලා විශ්වාස කරනවද? සත්‍යයි කියලා. ඔබේ සත්‍යතා වලට පහරක් කවුරු හරි ගැහුවොත් ඒ සත්‍යතාවලට පහර ගහන එක්කෙනත් එක තරහ වෙනවා. මොකද මේවට ඔබේ ශරීරයට පහර ගැහුවොත් වදින්නේ කාටද? මමත්වයට පැවැත්මක් නැති වෙනවා. කාටද පැවැත්මක් නැති වෙන්නේ? දැන් මම සරලම උදාහරණයක් ගන්න. දැන් මම ඔබ දන්න සරල ප්‍රශ්නයක් නැගිට්ටවල අහනකොට කියා ගන්න පුළුවන්ද? ඇයි බැරි? ඔබේ මමත්වය දෙදරනවා. මොකද්ද දෙදරන්නේ? ඔබට මෙහෙම හිතෙන්න පුළුවන්. දැන් ඔය මෙතන එනවා තමන් ගැන කිසිම වටිනාකමක් නැති මිනිස්සෙක්. ඒක ඩස්පි ඩයල් එකක් කියලා අපේ භාෂාවෙන් කියන. ඌට කතා කරු තू ඕන එකක් කියනවා. දැන් මෙතනට එන ඉංජිනේරුවරයෙක්, මහාචාර්යවරයෙක් මම ඔහුගෙන් ප්‍රශ්න කරනකොට ඔහුට මොකද්ද වෙන්නේ? වැඩියෙන්ම දුක දැනෙන්නේ මේ ඩස්පි ඩයල් එකටද ඉංජිනේරුවටද? ඇයි ඒ? ඔහුගේ දැනුම පිළිබඳව දැඩි මමත්වය පවතින. ඔහු මාව කයි කන්න පුළුවන්. ඇයි කන්නේ? ඔහුගේ මමත්වයට මම කෝචොක් කරනවා. මොකක් කරනවද? කෝචොක් කරනවා. විහිළු කරනවා. ඒ කියන්නේ ඔහු කල්පනා කරනවා යකෝ මම එකකින් අහනවද? මම එකකින් මෙහෙම අහන එක සාධාරණ නේද? උඹ කියලා කතා කරන තාත්තගේ අම්මගේ වයසේ ආවුන්ට ඉතින් මට මොකෝ බා? ඔක්කොම තියෙන්නේ කොහේද? හිතේ. ඔබ ඔබේ වයස, ඔබ ඔබේ දැනුම, ඔබ ඔබේ ආකල්ප ලොකුවට ගොඩ ගහගෙන ඉන්නවා. ඒවට ලොකුවට හිතාගෙන ඉන්නවා මම මෙහෙම ඉන්නවා මට සතියකට වටින්නේ නැහැ බා. මොකටද වටිනාකමක් දෙන්නේ? ඒ වහුදු මනෝභාවයන් විතරයි. ඔබ මෙතෙන්ට එන්න ඕන ඔබේ මමත්වය
ගැන තේරුම් ගන්න. කුමක් ගැන තේරුම් ගන්නද? නිර්වාණය ගැන තේරුම් ගන්න අවශ්‍ය නැහැ. ඔබ මමත්වය ගැන තේරුම් අරගෙන අනවබෝධය අයින් කළා දාන්න මේ කියන විදිහට ඔබ කොහෙද නතර වෙන්නේ? නිබ්බානම් පරමං සුගන් තුල ඔබ ජීවමාන වෙනවා ඇති. හරියට කුණු අයින් කරාට පස්සේ අවකාශය හැමම පවතිනවා වගේ. ඔබ තුල නිර්වාණය මේ හැම මොහොතකම පවතිනවා. ඔබේ විමුක්තිය, ඔබේ නිදහස් වීම, ඒ පරම සුඛය, පරම ආනන්දය, ඒ නිර්වාණය මේ තුල ඔබ තුල පවතිනවා. නමුත් ඔබේ හිතට දැනෙන අරමුණු වල වේගවත් බව නිසා, ඒ තියෙන මනෝභාවයන්ට ඔබ ආසා කරන නිසා, ඒවා වෙනුවෙන් ඔබ පෙනී සිටින නිසා මොකද්ද වෙන්නේ? ඒ නිර්වාණය ඔබට පේන්න ඉඩ නැහැ. ඔක්කොම පිරලා තියෙන්නේ. මොනවද පිරලා තියෙන්නේ? කුණු වලින්. ඒකයි බුදුහාමුදුරුවෝ පාවිච්චි කරන ලස්සන වචනේ තමයි සියල්ල අත්හැරලා දාන්න. මොකද කිව්වේ? සියල්ල අත්හැර. සියල්ල කියන්නේ කවුද? ඔබට දැනෙන සියලුම අරමුණු වලින් අත මිදෙන්න. අරමුණු නොදැනෙන මට්ටමත් අරමුණක්. දැන් කිසිවක් අපි උදාහරණයක් කියමුකෝ. දැන් මම අහන සාමාන්‍ය සරල දේ. දැන් අපි කියමු සාමාන්‍ය වචනය yes අනිත් පැත්තේ තියෙන්නේ මොකද්ද? no. එතකොට yes කියන එක නැත්තම් yes no කියන දෙකම නැත්තම් මොකද්ද තියෙන්නේ? yes no කියන දෙකම නැත්තම් මොකද්ද තියෙන්නේ? මුකුත් නැහැ. නමුත් තාමත් හිස් ස්වභාවයක් දැනෙනව නේද? දැන් ඔබේ මමත්වය හැදෙන්නේ කුමක් තුලද? හිස් ස්වභාවය තුල ඔබ ජීවමාන වෙලා. කුමක් තුල ජීවමාන වෙලාද? දැන් yes තුල ජීවමාන වුණා, no තුල ජීවමාන වුණා. ඒ දෙකම නැති වුණාම මුකුත් නැහැ කියලා අදහසක් දැනෙනවනේ. ඔබට දැන් තාමත් දැනෙනව මොකද්ද? මුකුත් නැහැ. නමුත් ඒක තාම දැනෙනවද නැද්ද? දැනෙනවා. අන්න ඒ තුල දැන් ඔබ ජීවත් වෙනවා. ඒ සියුම් ස්වභාවය තුල ඔබ ජීවත් වෙනවා. අන්නේ මුකුත් නැහැ කියලා දැනෙනවා. ඒකත් නැත්තම් මොකක්ද ඉතුරු වෙන්නේ? ඒ මුකුත් නැහැ කියන අදහසත් හිතට ගන්න බැරි නම් මොකද වෙන්නේ? මොකක්ද? මොකක්ද? ඔබේ හිතට පවතින අරමුණ නෑ. අන්න ඒකට කියන්න ශබ්දකෝෂ ඔබේ හිතේ ශබ්දකෝෂේ වචනය නෑ. ඒ ස්වභාවය හිතකට අල්ලන්න බෑ. ඒ ස්වභාවය හිතකින් දැනගන්න හිත නිරෝධ වෙනකොට තමයි ඒ ස්වභාවය මතුවෙන්නේ. මොකක්ද නිරෝධ වෙනකොට මතුවෙන්නේ? හිතට කිසිම අරමුණක් සියුම්මෝ ගොරෝසෝ කිසිම අරමුණකට පවතින්න බැරි වෙන තත්ත්වයට හිතපත් වුණාම හිත නිකම්ම මොකද වෙන්නේ? නිවිලා යනවා. ඒකට බුදුහාමේ ආනන්තරික සමාධිය කියලා. මොන සමාධියද? ආනන්තරික සමාධිය. ඒ කියන්නේ අතරක රැඳෙන්නේ නැතුව නිර්වාණයටපත් වෙනවා. දැන් ආනන්තරික පාප කර්මය කියනවා කෙලිම අවීචයේ ගිහිල්ලා උපදින පව් වලට. ආනන්තරික සමාධිය කියනවා කෙලිම නිර්වාණයටපත් වීමට. දැන් ඔබට තේරුණාද? ඔබ අන්ත දෙකෙන් ගැලවුණාට පස්සේ ඔබ තවත් නැවත මොකද වෙන්නේ? ඔබ මධ්‍යයට ඇලෙනවා. මොකටද ඇලෙන්නේ? මධ්‍ය කියන්නේ අර මුකුත් නැති ස්වභාවයට ඔබේ හිත ඒක තුල ජීවත් වෙන්න පටන් ගන්නවා. එතකොට පින්නතුනේ යස් කියන අන්තය පවතින්නේ හිතේ. අත කියන අන්තය පවතින්නේ කුමක් හේතුවෙන්ද? රාග අනුසය හරහා. මොන අනුසය හරහාද? රාග අනුසය. නෝ කියන අන්තය පවතින්නේ මොකක් හරහාද? පටිඝ අනුසය හරහා. මුකුත් නැහැ කියන අංශය පවතින්නේ අවිජ්ජා අනුසය හරහා. මුකුත් නැහැ කියනකොට ඒ අතුලාන්තයේ හිත ඇතුලේ තියෙන මොකද්ද? අවිද්‍යාව අනුශය මට්ටමේ පවතිනවා. ඔය යස් කියනකොට මෙතන තියෙනවා මොකද්ද? රාගය තියෙනවා. අතුලාන්තයේ තියෙනවා ඒකට කැමැත්ත ආසාවක් පවතිනවා. නෝ කියනකොට ඒක ඒ හිතේ දැනෙන දේ තුල අතුලාන්තයේ මුල තියෙන්නේ කොහෙද? පටිගේ. එතකොට මේ දෙකම අත්හැරියට පස්සේ ඔබේ හිතපත් වෙනවා මධ්‍යයට. මොකටදපත් වෙන්නේ? මධ්‍යයටපත් වෙනවා. මැදටපත් වෙනවා. අන්න ඒක තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ මැදත් අත්හැර දැමිය යුතුයි. කුමක් අත්හැර දැමිය යුතුද? ආර්ය අෂ්ටාංගික මාර්ගයද ඔබ අත්හැරිය යුතුයි. මොකද ආර්ය අෂ්ටාංගික මාර්ගයත් ඔබේ හිතට දැනෙන අරමුණක් පමණයි. ඒකත් අත්හැරිනකොට ඔබේ සිත මොකටදපත් වෙන්නේ? නිර්වාණයටපත් වෙනවා. මේක කියපු සූත්‍රය මැද අත්හැරීම පිළිබඳව දේශනා කර සූත්‍රයට තමයි මජ්ජි සූත්‍රය කියලා කියන්නේ. මොන සූත්‍රයද? මජ්ජි සූත්‍රය. එතකොට ආසීවිසෝපම සූත්‍රය. ඒක බුදුහාමුදුරුවෝ පැහැදිලිව පෙන්නනවා. කියන්නේ බුදුහාමුදුරුවෝ අපිට ධර්මය දෙන්නේ කටපාඩම් කරලා මතක තියාගෙන සිත ජීවත් මනෝභාවයන් ජීවත් කරවන්න නෙවෙයි. තවදුරටත් ඒ ධර්මය තුළ පැවැත්මක් හදන්න නෙවෙයි. ඒ ධර්මය බුදුහාමුදුරුවෝ අපිට දෙන්නේ ආයුධයක් කළා හිත කෙලින්ම විනාශ කරලා දාන්න. මොකක් විනාශ කරලා දාන්නද? සිත විනාශ කරන්නමයි ධර්මයේ හිතට දෙන්නේ. ඒකයි බුදුරජාණන් වහන්සේ නිතරම කිව්වේ කුල්ලූපමං භික්කවේ ධම්මං දේසිස්සාමි. මහණෙනි මම ධර්මයේ දේශනා කරන්න නොගහනත්තාය. කවුරුවත් ඒක අල්ලගන්න එපා. ඊතර වීම සඳහා පමණයි. උම සඳහා පමණයිද? ඊතර වීම සඳහා පමණයි.
ඔව් සැබවින්ම ගිහි මම අදහෙදිත් මතක් කරා මම නැවත මතක් කරන්නේ ගිහි ගෙවල් වලදී අපි සාමාන්‍ය අපේ පුරුද්ද තමයි යම් දේවල් මානසිකව බදා ගැනීම. දරුවෝ බදා ගන්නවා, ගෙවල් බදා ගන්නවා, ඉඩ කඩම් බදා ගන්නවා. ඒ සියල්ල එළියෙන් වගේ එළියේ ඒව දේවල් නැතුණත් අපි මනසින් ඒවට ආස කරනවා. ඒවට තමයි බදා ගන්නවා කියලා කියන්නේ. එළියේ ඒවා පැවතුනාට බදා ගැනීමක් වෙන්නේ නැහැ. ඒවා මනසේ ඒවා ආස කරොත් තමයි බදා ගැනීම වෙන්නේ. ඒත් අපි ඒවට අපි දැන් ඒ වගේ දේවල් නැති මිනිස්සෙක් වුණත් එයා ඒවට දැඩි ලෙස ආස කරනවා. ඒ කියන්නේ එයා ඒවා මනසින් බදාගෙන ඉන්නේ. ඒකට අපිට ওই සියල්ලම එපා වුණාම ඇත යන අන්තේ එපා වුණාම අපි කෙලිම වැටෙනවා පැවිද්දට. ඒ කියන්නේ නැත යන අන්තයට. මොන අන්තයට වැටෙන්නේ? එතකොට අපි කියනවා අපිට සල්ලි එපා. අපිට ගෙවල් එපා. අපිට වාහන එපා. අපිට වැඩි කෑම බීම එපා. ඊට පස්සේ එයා වැටෙනවා කිසිවක් එපා කියන අන්තයකට. එතකොට මොකද වෙන්නේ? එයා ශරීරයට දැඩි ලෙස දුක් දෙන්න පටන් ගන්නවා. එයා තනි සිවුරෙන් ඉන්න පටන් ගන්නවා. අමු සොහොන් වල ඉන්න පටන් ගන්නවා. අවුව තපින්න පටන් ගන්නවා. පාත්‍රයෙන් කන්න බොන්න පටන් ගන්නවා. ඔය දුර වැටෙනවා. කැලවල් වලම ඉන්න පටන් ගන්නවා. මිනිස්සුත් එක්ක වැඩි කතා කරන්නේ නැහැ. ඇයි කතා කරන්නේ නැති? ඔහු විශ්වාස කරනවා සියල්ල එකතු කිරීම තුළ මගේ සංසාරේ නැති වුණේ නැහැ. දැන් ඔහු ඊට පස්සේ නතර කරන්න යනවා. ඒක අනිත් පැත්ත තෝර ගන්නවා. සියල්ල එපා කියලා. දැන් හිත ජීවත් වෙනවා එපා කියන ඒවායි. මොකක් තුළද ජීවත් වෙන්න පුරුදු වෙන්නේ? මේක තියෙන සියුම් භාවය. ඔය සුද්ධෝ ඉන්නවනේ. උන් කාම සුකල්ලිකානුയോഗයට ඒ කියන්නේ දැඩි ලෙස කන්සෙප්ට් විඳලා මෙහාට ඇවිල්ලා එක පාට වැටෙන අත්ති කිල මතානුയോഗයට. මොකටද වැටෙන්නේ? උන් ඔක්කොම එපා කියාගෙන යනවා. ඒක වෙනවා. ඒක තේරෙන්නේ නැහැ වෙනකොට. ඒ නිසා පිනතුනි අන්න එහෙම වෙනවා. උනාට පස්සේ මොකද වෙන්නේ? දැන් මම සරල උදාහරණයක් ගන්නම්කෝ. දැන් ඔබ පැවිදි වෙන්නේ හොඳ දුෂ්කර ආරණ්‍යයකද හොඳට කන්න බොන්න කම්ෆර්ටබල් තැනකද? කොහෙද පැවිදි වෙන්න අදහස තියෙන්නේ? දුෂ්කර ආරණ්‍ය. ඇයි එහෙම තියෙන්නේ? දැන් ඔබ දුෂ්කර ආරණ්‍යක තමයි පැවිදි වෙන්න අදහස තියෙන්නේ. නමුත් දැන් ජීවත් වෙන්නේ කොහෙද? දැන් ජීවත් වෙන්නේ හොඳට කොට්ට මෙට්ට දාලා දැන් ඇඳුමක් පැළඳුමක් නැත්තම් මහත් ඒ කන්න හදනවා. මම දැන් මගුල් ගෙදර යන සාරිය නැත්තම් කන්න හදලා දැන් එහෙමයි කරන්නේ. දැන් අදහස් තියෙන්නේ මොකද්ද? ඔබ ආස කරනවා මේක අනිත් පැත්තට. ඇත්තටම ඔබ කාමයේ භුක්ති විඳින ගමන් කාමයට දේශ කරනවා. මොකද කරන්නේ? එතකොට ඔබ දේශ කරාට ඔබට දැන් මේව අත්හරින්න බෑ. ඔබ මේක දේශ කරාට ඔබට මේව අත්හරින්න බෑ. ඊට පස්සේ ඔබ මොකද කරන්නේ? ඒ වගේ අත්හරිච්ච අය දකින්නවා. සෙරප්පු නැතුව යන. එතකොට එක වේලක් කන. ඊට පස්සේ කැලවල් වල වාසය කරන. දැන් මොකෝ වෙන්නේ? දැන් අර ඔබේ හිතේ තියෙන ප්‍රතිරූපේ අතර අන්න බඩ ගාගෙන යනවා. ඇයි යන්නේ? ඔබ විශ්වාස කරනවා අපිට බැරි වුණාට මේගොල්ලෝ හරි මේක ගන්න. හැබැයි එතන නිවන නැහැ. දේමේ භික්කවේ අන්තා පබ්බජිතේන නසේවිතබ්බා. මහණෙනි පැවිද්දන් විසින් අන්ත දෙකක් සේවනය නොකළ යුතුයි. යෝචායන් කාම සුකල්ලිකානුയോഗෝ හීනෝ ගම්මෝ පෝතු ජනිකෝ අනරියෝ අනත්ත සංහිතෝ. යෝචායන් අත්ත කියලා මතානුയോഗෝ දුක්ඛෝ අනරියෝ අනත්ත සංහිතෝ. ඔය අන්ත දෙකට හිතපත් කරගන්න එපා කියලා බුදුහාමුදුරුවෝ කියනවා. මොකද මේ දෙක තුලම නිදහස නෑ කියන සියල්ල එපා කියන අදහස තුල පටිඝය පවතිනවා. සියල්ල ඕන කියන අදහස තුල රාගය පවතිනවා. ඒතකොට පින්නතුලි ඒක හොඳට තේරුම් ගන්න පුළුවන් දෙයක් තමයි දැන් ඔය කැලේ ඉන්න හාමුදුරුවෝ පන්සලේ ඉන්න හාමුදුරුවෝ ගැන ගිහිල්ලා කියන්නකෝ. හාපෝ උන් කාලා ඉන්න හැටි විතරක් කියලා කියනවනේ. සමහරට එහෙම කියන්නේ නැහැ. නමුත් එහෙම දෙනවනේ. ඇයි දෙන්නේ? ඔවුන් දැන් එපා කියන දේට ආස කරනවා. නමුත් ඒක දකින්න අයට දේශ කරනවා. දැන් ඔබ කාමයට දේශ කරමින් එපා වීමට ආස කරනවා. දැන් ඔහු එපා වීමට ආස කරමින් මොකද කරන්නේ? කාමයට දේශ කරනවා. දෙකම එකයි. ඔයාලට කියන්නේ ගහලා බැන්දත් එකයි බැතලා ගහුවත්. දෙපැත්තම එකයි. දෙක ඇත්තෙම නිර්වාණය පවතින්නේ නැහැ. ඒ බුදුහාමුදුරුවෝ කරන්නේ අනුපගම්ම වික මජ්ක්‍ධිමා ප්‍රතිපදා තථාගතේන අවසම්බුද්ධ. චක්කු කරණී ඥාන කරණී උපසමාය අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. බුදුහාමුදුරුවෝ මේ අන්ත දෙකම අත්හැරලා මොකද කරන්නේ? මැද හොයා ගන්නවා. මොකද හොයාගන්නේ? මැදයටපත් කරනවා. අපිව මැදට ගේනවා. මැදට ගෙනාවම පින්නතුනි ගැටලු අඩුයි. මොනවද අඩු? yes no දෙකම අත්හැරියට පස්සේ කිසිම ගැටලුවක් නැහැනේ. මුකුත් නැහැ කියලා අදහසක් විතරයි. ඒ කියන්නේ ඒ තුල නිකන් සැනසීමක් තියෙනවා. කිසිව දෙයක් නැහැ කියලා අදහසක් සැනසීමක් තියෙනවා. ඒ තුල මොකද්දෝ හිතේ නිවි යාමක් පේනවා. නමුත් බුදුහාමුදුරුවෝ කියනවා පොඩ්ඩක් ඉවසපන්. ඕක නිර්වාණය නෙවෙයි.
ඔන්න උතරත් ඇත්තරපා. මේ මැදාත් හරින එකට කියන්නේ ධර්මය අත්හරිනවා කියලා. මොකක් අත්හරිනවා කියලාද කියන්නේ? අන්න එතකොට ඒකත් අත්හැරිය ගමන් හිතට පින්නතුනේ මොකද මැදට සාපේක්ෂව තමයි yes no තියෙන්නේ. මැද නැත්තම් yes no නැත. ඔව් කෙලින්ම ඔහුගේ සිත මොකද නිරුද්ධ වෙනවා. විඥාන නිරෝධෝ නාම රූප නිරෝධ. විඥාණයට කිසිදු පැවැත්මක් නැති වෙලා යනවා. විඥානේ මේ පැත්තේ පැවතියා මේ පැත්තේ පැවතියා බුදුහාමුදුරුවෝ කරේ කෙලින්ම ගෙනාව මැදට. මැදට ගෙනල්ලා මැදත් ඇරියට පස්සේ විඥාණයට කිසිම පැවැත්මක් නැහැ. අන්න ඒකයි බුදුරජාණන් වහන්සේ අපිට උදව් කරන විදිය. නමුත් පින්නතුනේ අපි නමුත් නිර්වාණය කියලා අපි හිතාගෙන ඉන්න කැලවල් වල යන්නේ ඒක එහෙම. කැලේවත් නගරේවත් නිර්වාණය නැහැ. කැලේවත් නගරේවත් නිර්වාණය නැහැ. ඒක ඔබ තුල පවතින්නේ. බෝගහේ, පන්සලේ, චෛත්‍යයේ, ඊළඟට කටින පිංකමේ, සිවුරේ ඔය කිසිම එකක් නිර්වාණය නැහැ. නිර්වාණය පවතින්නේ ඔබ අතුලාන්තේ. ඒක ඔබේ අවදි වෙන්නේ කුමක් තුලද? අනෝබෝධය අයින් කිරීම තුල. අනෝබෝධය අයින් කිරීමකට කියනවා මොකද මමත්වය අයින් කිරීම කියලා. කුමක් අයින් කිරීමද? මොකද සිත ජීවත් වෙන්නේ මේ තුන්තැනේ ජීවත් වෙන්නේ මමත්වයක් හදාගනිමින්. කුමක් හදාගනිමින්ද? මනෝභාවයන් තුල අරමුණු තුල මමත්වයක් අපිට පෙන්නනවා. ඒක කියන්නේ නැති දෙයක් පෙන්නනවා. මායාකාරී කියන්නේ ඒකනේ සිත බුදුහාමුදුරු උපමා කරේ කාටද? මායාකාරී. මායාකාරී දක්ෂයි නැති දෙයක් පෙන්වන්නේ. දැන් උදාහරණයක් මම නිතරම විස්තර කරන මායාව තමයි අර මිනි පෙට්ටිය කෙල්ලෙක් දාලා තුන් පළකින් කපන එක. මම දවසක මැජික් එකක් පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. හරි. මැජික් ශිල්පියෙක් ගේන්න දන්න කෙනෙක් ඉන්නවනේ අපි පෙන්වමු මැජික් එකක් දවසක. ඒතකොට ඔබට මේ මායාව කියන තවත් තේරුම් ගන්න පුළුවන්. එතකොට පින්නතුනේ මැජික් එකක් කියලා අපි මිනි පෙට්ටියක් ගෙනාවා. තිව්වා. තිව්වට පස්සේ ලස්සන ගෑල් ළමෙක් ඔබට අතපත ගන්න දීලා ඔබටම කියන උස්සලා තියපන් පෙට්ටියෙන් කියලා. දැන් තිව්වා. ඔබටම කියන පින් එක වහන්න කියලා. දැන් වැහුවා. දැන් මම මොකද කරන්නේ? ගත්ත චේන්සෝ එක ස්ටාර්ට් කරා. දැන් සටපට ගාලා බර ගාලා ඔබ බලාගෙන ඉඳි තුන් පැත්තකින් කපලා දැම්මා. දැන් මොකද ලේ විසිකරනවා ඇඟට ඔබලගේ. කාගෙට විසින්නේ? විසින. දැන් ඔබ මොකද වෙන්නේ? ඇස් කටේ දාගෙන බලාගෙන ඉන්නවා. හම්මෝ හයියෝ. ලේත් වැදුනා. පින් එකත් ඇහුවා. අල්ලලා බැලුවා. කැපුවම තමයිද නැද්ද? කැපුවම තමයි. හැබැයි පෙන්නුවේ මොකද්ද? මායාවක්. ඔබ බලන්න ගියේ මොන සංදර්ශනයක්ද? මැජික් සංදර්ශනය. ඒ මැජික් කාර්යය දක්ෂ වෙනවා. ඔහු පෙන්වන මායාව රියැලිටි කියලා කිසිම ඔබට ඔහු දැනෙන්න ඉඩ දෙන්නේ නැහැ. ඒක කිසිම වරදක් තියනවා කියලා. ඒක බොරුවක් කියලා ඔහු දැනෙන්න ඉඩ දෙන්නේ. පිස්සු අපි ඒක බොරුවක් කියලා දන්නවා අපි ඔක බලන්න යනවද? පිස්සු අපිට hina යන ඕ ඒක කපන්න හදනකොට. අපි දන්නවා දැන් මූ කපන්නේ මූ කොහොම හරි පෙට්ටිය මේ පැත්තට වෙනවා ලේ මේවයි ගාලා තියෙන්නේ මේ බෑග් ඉරෙනවා මේකට තියුවට පස්සේ මූ ගානට පෙට්ටිය මැදට වෙනවා අර පිටිපස්සේ මෙහෙම කියලා දන්නවා අපි ওই තියරි එක දන්නවනම් අපි පුදුම වෙනවද නැහැ ඒ පුදුම වෙන්නේ නැත්තේ පුදුම වෙන්න දෙයක් නැහැ ඊතර එහෙම කපන එක සිද්ධ වෙන්නේ නැහැ ඒ වගේ ඔබ යම් දවසක අල්ලගත්තොත් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන තුල මොකක් තුලද මමත්වයක් නැති මමත්වයක් හදලා විඥාණය පෙන්නන හැටි ඔබ අල්ලගත්තොත් මොකද වෙන්නේ? ඔබට එදාට hina යනවා. මෝ මොකද්ද මේ කරන්නේ කියලා. ඔව් ඒ පහ ගැට ගහනකොටම මෙහි මමත්වයක් උපදිනවා. හැබැයි ඔබ තේරෙනවා මේ ගැටේ නිසයි මමත්වයේ තියෙන්නේ. මෙතන තියෙන ගැටයක් මිසක් මමත්වයක් නෙමෙයි. ඊට පස්සේ ගැටේ ගහ ගන්න බෑ. ඔබ ගහන තැන ඔබට පේනවා. මම මේ කියන කතාව ඔබට තේරෙන්නේ නැහැ. ඒ නිසා ඔබ මං කියන දේ කරන්න. මොකද්ද? ඔබේ හිතට දැනෙන සෑම දෙයක්ම නැති වෙනවා කියලා තේරුම් ගන්න. මොකක් වෙනවා කියලාද? සබ්බේ සංඛාරා අනිච්ඡාති. යදා පඤ්ඤාය පස්සති. අතනි බින්දති දුක්ඛේ සමග්ගෝ විසුද්ධිය. ඔය මුකුත් ගැඹුරු කතා ඕනේ නැහැ. ඔබේ හිතට දැනෙන කොස් දෙල් පොල් ඔබේ දැනුම ඔබේ දරුවා ඔබේ ස්වාමියා ඒ සෑම දෙයක්ම ඔබේ හිතට දැනෙන හැටිත්. ඔබේ ලෙඩ රෝග ඔබේ හිතට දැනෙන හැටි. ඒ තුල දුක උපදින හැටිත් ඒක එතනම නැති වෙන හැටි බලන්න. දැන් අපි කියමු අපේ තියෙන පිළිකාවක්. පිළිකාවක් තියෙනකොට අපි බලන බන්දු සමරසිංහගේ ෆිල්ම් එකක්. හරි ටෙලිවිෂන් කුරේ හරි කවුරු හරි බලනවා. නැත්නම් මගේ DVD එකක් දාගෙන ඉන්නකො ඒ දෙක වගේ තමයි. හරිද? බලනකොට දැන් අපිට පිළිකාවක් තියෙනවා කියලා දැනෙනවද? නෑ. දැන් හක ගාලා hina යනවා. මොකක් ගාලාද hina යන්නේ? හක ගාලා hina යනවා. දැන් ඒතර පිළිකාව තිබුණේ කොහෙද? හිතේ. එතන මොකද්ද උනේ? දැන් අර පිළිකාව හැම මැංගේ තියෙනවා. දැන් ඒක දැනෙන්නේ නැහැ. ඇයි දැනුනේ නැත්තේ? දැන් මේ මනෝභාවය උපදින්නේ නැහැ.
ඔන්න ඔය විදියට ඔබ හිත පිළිබඳව ගවේෂණය කරන එකට කියනවා ආර්ය පරිශ්‍රණය කරනවා කියලා. කුමක් කරනවද? ඔබ තුල ආර්ය පරිශ්‍රණයක් කරන්න. මොකද ඔබේ දුක ඔබට තියෙන දෙයක්. දැන් අපි ගත්තොත් අම්මට දරුවෝ කීයක් ඉන්නවද? දැන් අම්මගේ කොහෙද තියෙන්නේ? පර්චේස් එකක් කීයක් එනවද? හරි. ගියාද මේ පර්චේස් කීයද? 85000 ලක්ෂ 5. පර්චේස් කීයක් තියෙනවද? කීයක් තියෙනවද? 5යිද? ලක්ෂ 25යි. තා බැංකු පොතේ තියෙනවද සල්ලි? හරි. ඊයසේ මහත්තයෙක් ඉන්නවද? ඉන්නවා. අසල්වාසීන් ඉන්නවද? නේබර්ස්ලා ඉන්නවා. රැට කතා එහෙම බලනවද? ටිකක් බලනවද? බලන්න ඕන බං. ඒව බලන්න ඕන. බලනවද? දරුවෝ කීයක් ඉන්නවද? දෙන්න. කොල්ලද කෙල්ලද? දුවයි. දැන් අම්මට වැඩිම දුක එයින්කෙන් මැරුණොත් මම මැරුණොත්. දැන් කියපන් ඇත්තම කියපන්. කවුරු මැරුණොත් දුක? නැත්te ඇත්ත කියලා. දරුවෝ මැරුණොත්. මම මැරුණට කමන්නේ නැහැ. හරි. දරුවෝ මැරුණොත් දුකයි. එතකොට මේ අම්මගේ මමත්වය, ඒකට මේ අම්මගේ මමත්වය හැදෙන්නේ කවුරු තුලද? මේ ආසාවන් හද එයාගේ දරුවෝ. එයාගේ පර්චේස් පහේ බංගලව් එක. ඊට පස්සේ එයාගේ නෑදෑයෝ. එයාගේ අසල්වාසීන් තරහද යාළුද ගොඩක්. මුණ දැක්කම වලක් කියන්න පුළුවන්. අපේ ගෙදර වටේම ඉන්නව අපේ අම්මත් එක තරහයි. ඒ තරම් හොඳට ජීවත් වෙනවා මේ කාන්තා කට්ටිය. හරිද? ඒක ඕව තුල තමයි මමත්වය හැදෙන්නේ. ඕව තුල තමයි මොකද්ද හැදෙන්නේ? මමත්වය හැදෙන්නේ. දැන් මම කියන්නේ තේරුණාද? ඒක ඕව තුල මමත්වය හැදෙනවා පින්නතුන්. එතකොට ඔබට ඊතර වෙන්න තියෙන ඔන්න ඔතනින්. ඔබේ මමත්වයේ ජීවත් කරන ඔන්න ඔය අරමුණු. ඔබේ දරුවෝ. එතකොට හාමුදුරුවරු. එතකොට ගෙවල් දොරවල්. ඔබේ දැනුම මොනවද ඉගෙන ගත්තේ? ඩාන්සින්? කලා. ඒ කලා ඒ ඉගෙන ගත්ත දේවල් රසාවක් කරාද? නෑ ඒක හොඳයි වඩා හොඳයි. රසාවක් කරනව මමත්වයේ වැඩි. සල්ලි වැඩිනේ. අම්මට දරුවෝ කීයක් ඉන්නවද? දෙන්නේ. එතකොට තාගයක් ගෙදර කොහෙද තියෙන්නේ? රත්මලානි පර්චේස් කීයක් තියෙනවද? 20ක් තියෙනවා. එයාට පර්චේස් කීයද? අයියෝ හිතන්නේ නැද්ද? සාමාන්‍ය හිතනෝනේ. ඉඩම් වටිනා එහෙම හිතලා නැහැ. හිතන්න ඕන. එතකොට මෙහෙම. එතකෙනින් ගියාට පස්සේ රසාවක් කරනවද? දැන් මොකද කර රසාව? ඉගෙනුවා. පඩි හම්බුණාද? හම්බුණා. පැන්සන් එකත් හම්බුණාද? දැන් දෙයියනේ කියලා ඉවරයිද? ඉවර නම් පන්තියට ඇවිල්ලා වැඩක් නැහැ. හරි. එතකොට දැන් දරුවෝ දෙන්නකෝ. පිටරට. ඔහෙද ඉන්නේ? සිංගප්පූරේ. දැන් අම්මට වැඩියෙන් දුක මේ අම්මගේ දරුවේ මරනවද අම්මගේ දරුවේ මරනවද? කවුරු මරනවද? එහෙනම් ඔබට ඊතර වෙන්න තියෙන ওই දේවල් වලින්. ඔබට ඊතර වෙන්න තියෙන්නේ. එතකොට ඔබ පිළිබඳ ආර්ය පරිශ්‍රණයක් කරන්න ඕන. මොකක් කරන්න ඕනද? එතකොට මේ ආර්ය පරිශ්‍රණය කරන්නේ පොත්පත් වලින් තියෙන දේවල් මත නෙවෙයි. පොත්පත් වල තියෙන ඔබේ දුක නෙවෙයි. පොත්පත් වල තියෙන ඔබේ ජීවිතේ නෙවෙයි. ධම්මච්චක්කේ තියෙන පස්සග මහතුන්ගේ ජීවිතේ. ගණක මොග්ගල්ලාන සූත්‍රයේ තියෙන ඔවුන්ගේ ජීවිතේ. එතකොට මූලපරියාය සූත්‍රයේ තියෙන එතන ආපු බ්‍රාහ්මණයන්ගේ ජීවිතේ. කොසඹෑනුවර ගෝසිතාරාමේදී තියෙන ඒ ජීවිතේ. එතකොට ඒ තැන්වලදී ඒගොල්ලෝගේ ජීවිතේ බුදුහාමුදුරු කතා කරේ. බුදුහාමුදුරු කතා කරේ ඒගොල්ලෝගේ ජීවිතයට එක්ක. බුදුහාමුදුරු ගාවට බිස්නස් කාර්යයක් ආවම ඒ ආර්ථිකයේ පැත්තෙන් කතා කරේ. මොකද ඒක තමයි ඔහුගේ ජීවිතේ. ඒ තුල තමයි ඔහුගේ මමත්වය පවතින්නේ. බුදුරජාණන් වහන්සේ ගාවට කුජුත්තර ආවම මල් පිළිබඳව කතා කරා. මොකද ඇයගේ ජීවිතේ මල් හොරකම් කිරීම. එතන බුදුරජාණන් වහන්සේ ගාවට රජවරු ආවම රාජ්‍ය පාලනය කතා කරා. මොකද රජවරුන්ගේ ජීවිතේ ඒක. දැන් බලන්න ඔය දීඝනිකායේ තියෙනවා සූත්‍රයක් මේ භික්ෂුන් වහන්සේලා ගැන සාකච්ඡා කළ රජ කෙනෙක් එක්ක. අජාසත් රජතුමාත් එක්ක. ඒතර ඒ රාජ්‍ය පාලනට අනුරූප ඔය කතාව බුදුහාමුදුරුවෝ මොකද අජාසත් රජතුමාගේ ලෝකයේ තියෙන රාජ්‍ය පාලනය. නේ? එතනින් ගාව පෙස්ස කියන කෙනාවම යාගේ වැඩේ අස්සයෝ බලා ගන්න එක එයාත් එක්ක කතා කරන අස්සයෝ ගැන. මොකද ඔහුගේ මමත්වයේ පවතින මේ දේවල් සම්බන්ධව. එතකොට තව කෙනෙක් කිසాగෞතමිය ආවනම් බුදුහාමුදුරුවෝ කතා කරන්නේ යාගේ දරුවා පිළිබඳව. දැන් අපේ දරුවෝ පිළිබඳව කතා කරන්නේ නැහැ. ඒතර බුදුරජාණන් සෑම විටම එතන ආපු මේ මිනිස්සුන්ගේ තියෙන ඔවුන්ගේ හදාගත්තු ලෝකය විනාශ කරගන්න තමයි බුදුහාමුදුරුවෝ උදව් කරේ. ඒතර අපිට ඒව කියවල කොමන් අදහසක් ගන්න පුළුවන්.
මොකද අදහස මෙන්න මේ විදියට කරොත් තමයි දුකින් නිදහස් වෙන්නේ. හැබැයි එකක් මතක තියාගන්න. ඒව කොච්චර කියවලා කඩවාඩම් කරත් ඔබ ඔබේ ජීවිතය දන්නේ නැත්නම් දුකින් නිදහස් වෙන්න බෑ. ඒව කඩවාඩම් කරන එක වැරදි නැහැ. ඒව තේරුම් ගන්න එකත් වැරදි නැහැ. නමුත් ඒ තුලේ ඈතර වෙන්න බලාගෙන ඉන්නවා වෙන්න බෑ. මොකද ඔබේ ජීවිතේ ඒක නෙවෙයි. මං කියන්නේ තේරුණාද? නිසා ඔබට ඈතර වෙන්න තියෙන ඕන ඔබේ තියෙන ගැටලු ටිකේ. ඔබේ බැඳීම් පවතින දේවල් වලින්. ඒතකොට මේ බැඳීම් කඩන්නේ කොහොමද කියලා මේ සූත්‍ර වලින් උදව්වක් ගත්තට කමක් නැහැ. මේ අභිධර්මයෙන් උදව්වක් ගත්තට කමක් නැහැ. නමුත් ඔබ තේරුම් ගන්න ඕන මාගේ මානසික බැඳීම් පවතින්නේ මාගේ දරුවන් පිළිබඳවය. මාගේ මානසික බැඳීම් පවතින්නේ මාගේ ස්වාමියා පිළිබඳවය. මාගේ මානසික බැඳීම් පවතින්නේ රත්මලානී ඉඩම පිළිබඳවය. මාගේ මානසික බැඳීම් පවතින්නේ මගේ ගුරු වෘත්තිය පිළිබඳවය. මාගේ මානසික බැඳීම් පවතින්නේ මා ඉගෙන ගන්නා ධර්මයේ පිළිබඳවය. මන්න මේවා නිසා තමයි මට දුක උපදින්නේ. දැන් මගේ ඇඟට මොන හරි පිළිකාවක් හැදෙනවා. අම්මගේ ඇඟට හැදෙන්නේ නැහැ. ඊට පස්සේ අම්මටත් හැදෙනවා. දැන් මගේ හැදුනොත් දුක ඔයාගේ හැදුනොත්ද? නේකනේ. මට හැදුණා කෙලවිලා ගියක් කම. ඒක තමයි ඇත්ත. ඕක ඔහම වෙනෝ. දැන් රත්නපුරෙත් ඔහම වුණා. ඔයගොල්ලන්ට කවදාකාරී එහෙම විය. ඒක වැරදි නෑ. ඒක මම කාටවත් වැරදක් කියන්නේ නැහැ. මොකද වැරදි නැත්තේ. ඕගොල්ලෝගේ ආසාවන් පවතින ඕගොල්ලෝගේ ලෝකේ. මගේ ලෝකය වෙනස්. ඔබේ ලෝකය වෙනස්. මා ඊතර විය යුත්තේ මාගේ හදාගත්තු මනෝලෝකයෙන්නේ. ඔබ ඊතර විය යුත්තේ ඔබ හදාගත්ත මනෝලෝකේ. ඔබ හදාගත්තු ලෝකයේ පවතින ඔබට සාපේක්ෂව. කාට සාපේක්ෂවද? ඔබට සාපේක්ෂව. ඒ ඔබ හදාගත්තු ලෝකේ ප්‍රධාන චරිතය රඟපාන්නේ කවුද? ඒක ප්‍රධාන චරිතය කවුද? තමා. පින්නදනේ ඔබේ ෆිල්ම් එකේ ප්‍රධාන චරිතය මම මරනවා. ඒ කියන්නේ ඔබ මරනවා. දැන් කො ෆිල්ම් එක කො? ඔබ උතර නැතුනොත් මොකද වෙන්නේ ෆිල්ම් එකට? ඔබේ දරුවන් ඉන්නේ ඔබට සාපේක්ෂව. ඔබේ ශරීරයේ තියෙන ඔබට සාපේක්ෂව. ඔබේ නෑදෑයෝ ඉන්නේ ඔබට සාපේක්ෂව. ඔබගේ හාමුදුරුවෝ ඉන්නේ ඔබට සාපේක්ෂව. ඔබේ අභිධර්මයේ තියෙන්නේ ඔබට සාපේක්ෂව. ඔබගේ රස්සාව තියෙන්නේ ඔබට මම ওই ටිකට මුකුත් කරන්නේ නැහැ. ඔබේ බෙල්ල මිරිකලා දානවා. දැන් කාට සාපේක්ෂවද පවතින්නේ? කිසිවක් නැහැ. ඔකට මම කියන්නේ මෙහෙමයි. මේ ලෝකේ ඉන්න සෑම මිනිස්සෙම නළුවෙක්. සෑම මිනිස්සෙකම ජීවිතේ ෆිල්ම් එකක්. ඒ ෆිල්ම් එකේ මේන් කැරක්ටර් එක රඟපාන්නේ කවුද? තමයි. මේන් කැරක්ටර් එක අයින් කරගමන් ෆිල්ම් එක ගැන කතා කරන්න දෙයක් දුර වෙන්නේ නැහැ. ඒ නිසා පින්නතුනේ ඇත්තටම මේ මේන් කැරක්ටර් එක කියන එක ඇත්තටම තියෙන එකක් නෙවෙයි. ඇත්තටම නැති දෙයක් හදා ගැනීමක්. එහෙම මේන් කැරක්ටර් එකක් නැහැ මේ ෆිල්ම් එකේ. නමුත් මේවා හරහා මේන් කැරක්ටර් එකක් නිර්මාණය වෙනවා. නිර්මාණය වෙනවා. දැන් අපි උදාහරණයකම සාමාන්‍ය ෆිල්ම් එකක් තියෙනවා. ඒකේ කිසිම ප්‍රධාන චරිතයක් නැහැ. එහෙම ෆිල්ම් අපිට බලන්න පුළුවන්ද? මොකද්ද බලන්න? කඩේ පෙන්නනවා. එතනින් ගියාට පස්සේ නගරය පෙන්නනවා. එතනින් ගියාට පස්සේ තව කොහේ හරි මුහුදක් පෙන්නනවා. දැන් මොකද්ද අපි බලන්නේ? මොකද්ද කොහොමද කතාවක් ගොඩනගන්නේ? නෑ. නා සෑම ෆිල්ම් එකකම තියෙනවා ආදරවන්තෙක් ආදරවන්තියක්. නැත්තම් තාත්තා මුල් කරගෙන ගොඩනගන රත්තරන් තාත්තා තමයි මේන් කැරක්ටර් එක. බුදු අම්මා මුල් කරගෙන හදනවා. නැත්තම් සුජාතා ඊළඟට සුමනා ඊළඟට කවුද? විසාකා ඊළඟට තාරා. දැන් මොකද වෙන්නේ? එහෙම වෙලා තියෙන්නේ. මේන් කැරක්ටර් එකක් නැතෝ ෆිල්ම් එකක් හරියන්නේ නැහැ. ඒ නිසා ඔබ මේ මේන් කැරක්ටර් එක ගොඩනගෙන අවශේෂ කැරක්ටර් හරහා. ඒකට ඇත්තටම මේන් කැරක්ටර් එකක් කියලා නැති බව අපි තේරුම් ගත්තොත්, අපි අවබෝධයටපත් කරගත්තොත් ෆිල්ම් එකක් හදන්න විදිය නෑ. ඔබ තුල නිදහස් වෙලා යනවා. ඔබට මේව නැති කරන්න බෑ. ඔබ කියලා දැනෙන වැරදි අනවබෝධය අයින් කරාට පස්සේ ඔබ සදාහටම ඔබ තුල නිවිලා යනවා. ඒක තමයි කරගන්න තියෙන්නේ. දැන් වෙලාව කීයද? මොකද අලව්ව යම් මූණේ අත තියාගෙන. කීයද වෙලාව? තව වෙලාව තියෙනවා. දැන් හරි. ඒක හරිද? ඊළඟ ප්‍රශ්නේ ගමු. දැන් මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් බුදු සරණයි. ඊළඟට තියෙනවා සිත මායාකාරී. සිත ගන්න අරමුණු සියල්ලේ යථා ස්වභාවය නොපෙන්වා දැඩිසේ සසර ගමනට යොමු කරන ධර්මතාවයෙන් යුක්තයි.
ඊතරම් මායාකාර වූ දූෂිත වූ එම සිත තුලින්ම උතුම් නිර්වාණ ධාතුව අවබෝධ කරගන්න. ඉතින් මේ ප්‍රශ්නෙටත් මම දැන් උත්තර දුන්නා. මොකද්ද තියෙන්නේ? හිත නසන බෙහෙත ගේන්න. හිත නසන බෙහෙත තමයි අමා ධර්මය. අමාපෑම් පොවන ධර්මය අමා ධර්මය. හැබැයි අමාපෑම් පොවන්නේ මොකක්ද නැති කළාද? ඔබේ පැවැත්ම නැති කළා. හැබැයි ඔබ ඒකට බයයිද නැද්ද? බයයි. සෑම මිනිස්සෙම තමන්ගේ පැවැත්ම නැති වෙනකොට බයයි. එහෙනම් මම උදාහරණයක් කියන්නම්. මම කියනවා අම්මගේ තියෙන ඔක්කොම මට දෙන්න කියලා. හැබැයි මම දෙන්නේ නැහැ. දෙනවද? ඔක්කොම දීපන්. දෙනවද? ඇයි දෙන්නේ නැත්තේ? ඊළඟ ඔබට හිතන ඔක්කොම දුන්නොත් මං ජීවත් වෙන්නේ කොහොමද? හිතනවද නැද්ද? හිතන ඒවා අහනවා. හාමුදුරුවෝ ඔක්කොම දීලා අපි කන්නේ මොනවද? ඉතින් ඔබට කන්නේ නැතුණාම ඉවරයි. හැබැයි ඒකට හැමෝම බයයිද නැද්ද? බයයි. ඒක බුදුහාමුදුරුවෝ සියල්ල අත්හරින්න. සියල්ල අත්හරින්න සියල්ල ලැබේවි. සියල්ල අත්හරිනවා කියන්නේ මොකද්ද? සියල්ල මනසින් අත්හැරලා දාන්න. සියල්ල මනසින් අත්හැරලා දැම්මට පස්සේ මනස කොහෙද ගිහින් නතර වෙන්නේ? නිර්වාණයටපත් වෙනවා. ඒතකොට සියල්ල අල්ලාගෙන සිටීම තුළ තමයි මේ ප්‍රාත්මක් ඇදිලා තියෙන්නේ. ඒතකොට පින්නතුනි දැන් ඔබ බාහිර දෙයක් ඉල්ලපු ගමන් ඒත් ඔබ අඳුන් කුඳුන් වෙනවා. ඊට පස්සේ ඔබට ජීවත් වෙන්න ක්‍රමය නැහැ. ඉතින් මම ආවේ ඔබේ ජීවන ක්‍රමය නැති කරන්න තමයි. ජීවන ක්‍රමය නැති වෙන ගමන් පැවැත්ම නැහැ. පැවැත්ම නැති වෙච්ච එක මම ඔබ නතර වෙන්නේ නිර්වාණය. ඒ නිසා තමයි බුදුහාමුදුරන්ට පාරමී වලින් පෙන්වන්නේ බුදුහාමුදුරු සියල්ල අත්හරිනවා. මොනවද අත්හරින්නේ? සියල්ල භෞතිකව අත්හැරලා පෙන්වන මෙන්න මාර්ගය. එතකොට අපි භෞතිකව අත්හැරියට වැඩක් නැහැ. භෞතිකව අත්හැරීමක් එකම ආධ්‍යාත්මික අත්හැරීමක් තිබිය යුතුයි. කොහොමද තිබිය යුතුයිද? මම ඔබට උදාහරණයක් කියන්නම්. දැන් එක මිනිහෙක් ඉන්නවා යාගාව තියෙන රුපියල් 1000ක්. කීයක් තියෙනවද? 1000ක්. තා මිනිහෙක් ඉන්නවා යාගාව කිසිවක් නැහැ. යාගාව කිසිවක් භෞතිකව රුපියලක්වත් නැහැ. හරිද? මං ගාව වගේ මගේ බැංකුව පොතේ ඕන තරම් තියෙනවා. දීපුව තියෙනවා මම එකතු කරගෙන. කිසිවක් නැති මිනිස්සෙක්. එතන මොකක්ද තියෙන්නේ? තව මිනිස්සෙක් ඉන්නවා යාගාව තියෙන රුපියල් ලක්ෂ 100ක්. කීයක් තියෙනවද? ලක්ෂ 100ක්. මොගුවේ මේ ලක්ෂ 100න් මුගේ උමනාව උට හොඳට කන්න ඕන. මොකද්ද ඕන? කන්න ඕන. යාළුවන්ටත් හොඳට කන්න දෙන්න ඕන. දන් දෙන්නත් ඕන. ඒ මොකද ඔය ලක්ෂ 100ම නැති කරන්න ඕන. ඔගේ උමනාව ලක්ෂ 100ම නැති කරලා දාන්න. මොගේ උමනාව මොකද්ද? මේ රුපියල් 10 60 පල්ලේ ගහ ගන්නවා. නානකොට හංග ගන්නවා. කොට්ටයට තියා ගන්නවා. සතයක් ඉදන් කරන්නේ. ඔහුට ඒ රුපියල් 10 කන්න උමනාවකුත් නැහැ. ඔහුට ඒ රුපියල් 10න් මේ හොඳට බීම එකක් බොන්න උමනාවකුත් නැහැ. ඔහුට ඒ රුපියල් 10න් DVD එකක් ගන්න උමනාවකුත් නැහැ. ඒවා 60 පල්ලේ ගහලා පිට පල්ලේ දාලා තියා ගන්න. ඒවා මුකුත් කරන්නේ. තාම මිනිස්සෙක් ඉන්න උගාව කිසිවක්වත් නැහැ. අතේ කිසිවක් නැහැ. ඔහුට ඕන ගෙයක්. ඔහුට මොකක්ද ඕන? ගෙයක්. ඔහුට ඕන සල්ලි. ඔහුට ඕන කාර් එකක්. දැන් මට කියන්න මේ තුන් දෙනාගේ වැඩිම අල්පේච්ච කවුද? මුකුත් නැති කෙනාද? 1000ක් තියෙන කෙනාද? ලක්ෂ 100ක් තියෙන කෙනාද? කවුද අම්මා කියන්නේ? මේ තුන් දෙනාගේ වැඩිම අල්පේච්ච කවුද? මං මේ අම්මා කියන ලස්ස 100ක්. කො ලස්ස 100ක් කියන අත උස්සන්න බලන්න. හරි. වාත පහලද? කො කියන්නේ 1000ක් තියෙන කෙනා අල්පේච්චයි. නෑ එහෙම දැන් කොහේ? අම්මා කියන්නේ කවුරු අල්පේච්චයි කියලාද? 1000ක් තියෙන කෙනා. හැබැයි එයාගේ හැටි කොහමද? නෑ, කන්නෙත් නෑ, බොන්නෙත් නෑ, දෙන්නෙත් නෑ. ඔක්කොම තියාගන්න. අම්මා කියන්නේ මොකක් කියලාද? ඇයි එයා අල්පේච්චයි කියන හේතුව මොකද්ද? නෑනේ අඩු නෑනේ. දැන් 1000 පරිස්සම් කරනවනේ. 60 පල්ලේ ගහ ගන්නවා, කොට්ටයට තියා ගන්නවා, පන්තියට අරගෙන එනවා. දැන් අරමුණු අඩු වෙලා නැහැ. නරක පරිස්සම් කරන්න දැඩි උමනාවක් තියෙනවනේ. දැන් යා කන්නේත් නැහැ, බඩගිනියාවත් 1000 ඉතුරු කර ගන්නවා. දැන් යාට 1000 පිළිබඳව දැඩි අරමුණක් තියෙනවා. ඒකනේ යා විඳන් කරන්නේ නැත්තේ. දැන් අනිත් කෙනා බලමු. එයාට කිසිවක්වත් නැහැ. හැබැයි යාට ගයක් ඕන. මොකක්ද ඕන? ගයක් ඕන. එයාට ඕන කාර් එකක් ඕන. හැබැයි උගාව රුපියලක් නැහැ. දැන් ඔහු අල්පේච්චයි කියන අත උස්ස. කවුරු එක්කෙනෙක්වත් ඉන්නවද? මම කියන්නේ කවුද? කිසිවක් නැහැ. හැබැයි ඔක්කොම ඕන කියලා අදහසක් තියෙන කෙනා අල්පේච්චයිද?
ලස්ස 100ක් තියෙනවා. කීයද? හොඳට කනවා, හොඳට බොනවා, හොඳට යාළුවන්ට කන්න දෙනවා, හොඳට දන් දෙනවා. අන්තිමට ඌට ඕන සියල්ලම අයින් කරලා දාන්න. නමුත් ඔබ එළියෙන් බැලුවොත් අල්පේච්චයි කියලා කියන්නේ කවුද? කිසිවක් අතේ නැති මිනිස්සෙක්. නෑ ඔබ දැන් කියන්නේ මෙතෙන්දි කියන්නේ ලස්ස 100ක් තියෙන කෙනා අල්පේච්චයි කියලා. ඔබ සාමාන්‍ය ජීවිතේ අල්පේච්චයි කියන්නේ කාටද? සල්ලි අල්ලන්නේ නැහැ. එතනින් ගියාට පස්සේ මොකද්ද තියෙන්නේ? සෙරෙප්පු දාන්නේ නැහැ. එතනින් ගියාට පස්සේ මොකක්ද තියෙන්නේ? වාහන වල යන්නේ නැහැ. දැන් ඔබ කියන්නේ උට කවුරු කියලාද? අල්පේච්චය. කොහොමද ඔබ කියන්නේ? ඔබ මොන නිර්මාණායකයන් මත පදනම් කරගෙනද කියන්නේ? එළියෙන් බලලා කියන්නේ. හැබැයි ඔගේ අතුලාන්තයේ සියල්ල උමනාවක් නා. ඔය අල්පේච්චයිද? නෑ. එහෙනම් මේ ධර්මයේ පිළිතුරු මානසික ගණ දෙනවා. මොන ගණ දෙනවද? මානසික. එළියෙන් බලලා කාටවත් කවුරුවක් ගැන කියන්න බෑ. මොකද සියල්ල පැවතින මනුස්සයට සියල්ල අයින් කිරීමේ උමනාවක් පවතිනවා. ඕන සියල්ල අනිත් අයට බෙදන්න ඕන. සියල්ල අත්තරින්න ඕන නම් ඔහු කොහොමද මහාන් තත්ත්වකාරයෙක් වෙන්නේ? ඔහු සියල්ල අත්තරින මනසින් අත්තරපු කෙනෙක්. ඒ සියල්ල අත්තරපු නිසා හොඳට කනවා, හොඳට බොනවා, හොඳට පන්නේ ගින අනිත් අයගේ බඩක් පුරවනවා. ඔහු සියල්ල අයින් කළා දානවා. එහෙම නෝ මේ ලෝකේ වැඩිම අල්පේච්ච කවුද ඔබේ මිම්මට අනුව? කිසිවක් නැති මිනිස්සු. හරියට ගියන්නේ, හරියට කන්නේ නැහැ, හරියට බොන්නේ නැහැ. උන් අල්පේච්චයි ඔබේ මිම්මට අනුව. නමුත් උන් අල්පේච්ච නෑ. උන්ට දැඩි උමනාවන් පවතිනවා ඒ ඉෂ්ට කර ගැනීම. දැඩි ආසාවන් පවතිනවා. දෙවනි කෙනා මෙයා අල්පේච්ච කොහෙද? මුවෙල කුණු ලෝභියේ, පට්ට ලෝභයෙක්. අයිලා අපේ ලොකු අම්මා පුතා වගේ. හරි. යකෝ 17 අතේ තියාගෙන බත් බල බල යනවා. 17 තියාගෙන යාළුවා බඩගින්නේ. ඒ කන්නේත් නැහැ. හාමුදුරුවෝ පන්සලේ බඩගින්නේ 1000 පරිස්සම් කරනවා. මොකද අල්පේච්ච කමක්ද? දැඩි ලෝභය. කවදාකාරි 1000 නැති වුණොත් මොකද වෙන්නේ? බෙල්ල වල දා ගන්නවා. එහෙනම් සැබවින්ම මේවා අත්තරින්න තියෙන එළියෙන් නෙවෙයි කොහෙන්ද? මනසින් සියල්ල අත්තරලා දාන්න. එතකොට මනස නිදහස් වෙලා යනවා. දැන් ඒකනේ දැන් මම මේ කාටවත් පහර ගන්නනේ මම මේ දකපු දේවල් කියන්නේ. සමහර අය කියනවා මම සල්ලි අල්ලන්නේ නැහැ ලියුම් කාරේ මේස උඩින් තියලා යන්නලු. දැන් ඔබ අහන්න කවුද ඔක අල්ලන්නේ? දැන් අපි ගියාට පස්සේ කාටද ඕක? පවුනේ. ඔහු මේ මානසික විද්‍යාව දන්නේ නැහැ. ඊට පස්සේ කියනවා මම අපි සල්ලි අල්ලන්නේ නැහැ නේ account එකට දාන්නලු. ඒක ඔබ අහන්න account එකට දැම්මම ඊට පස්සේ කාටද ඒක යන්නේ? කාටද යන්නේ? ඊට පස්සේ කියනවා මම අල්ලන්නේ කැපකරුට දීලා යන්න. ගියපු ගමන් අහන්න කීයක් දුන්නේ? ඒ ඇයි පින්නතර මිනිස්සු මේ මනස ගැන දන්නේ? ඔවුන් ආර්ය පරිශ්‍රණය නොකරන්න ඕනේ. ඔවුන් කරන්නේ අනාර්ය පරිශ්‍රණයක්. මොන පරිශ්‍රණයක්ද කරන්නේ? අනාර්ය පරිශ්‍රණයක්. එතකොට පින්නතුනේ ආර්ය පරිශ්‍රණය කරන්නේ තමන්ගේ හිතත් එක්ක. කාත් එක්කද කරන්නේ? ඒ හිතත් එක්ක කරන්න වෙන්නේ අනිත් කෙනෙක්ගේ හිත නෙමෙයි. ඒකයි බුදුහාමුදුරුවෝ ධර්මයේ ඕපනයිකයි. ඒ ඕපනයිකයි කියන්නේ තම තමන්ගේ ජීවිතේ තමයි තම තමන්ගේ ආසාවන් පවතින. ඒකනේ කිව්වේ මම මරුණාට කමක් නැල්ලු. දරුවෝ මරුණොත් වැඩියෙන් දුකයිලු. ඇයි එහෙම කියන්නේ? එතකොට ඔබට පින්නතුනේ අයින් කරන්න තියෙන අන්නේ දේවල්. ඒ නිසා ඔබ හොඳට මතක තියාගන්න මේ අභිධර්ම ඉගෙන ගන්න ඇවිල්ලා. ඔබ ඊතර වෙන්න තියෙන ඕන ඔබේ ජීවිත ගැටලු වලින්. මොනවද ඊතර වෙන්න ඕන? ඔබේ ජීවිත ගැටලු වලින් ඊතර වෙන්න. එතන තමයි නිර්වාණය පවතින්නේ. ඔබ එළියෙන් ඒවා හදන්න එපා. එළිය ඒවා ඔබට අදාළ නැහැ. ඔබ දැන් මහින්ද මහත්තයට දැඩි ලෙස ආස කරනවා නම් දැම්ම හිත හදා ගන්න. ඒක තමයි ඔබේ ප්‍රශ්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයට ආස කරන ඒත් දැම්ම හිත හදා ගන්න. ඒ දෙක මනෝභාවයන් දැන් අර කට්ටිය දැන් තමයි සනසුනේ. මහින්ද මහත්තයගේ පැත්තේ ඇයිද? දැක්ක නේද? ඕවා තමයි ඔබේ තියෙන මනෝභාවයන් ජීවත් කරවන්නේ. ඕවා තමයි ඔබ ඊතර කර ඔබ හිතනවා ඒවා අයින් කළා දුකින් නිදහස් වෙන්න. ඒවා අයින් කළා දුකින් නිදහස් වෙන්න. ඒක තමයි ඔබේ ජීවිතය. ඔබට අයින් වෙන්න තියෙන ඔබේ ජීවිතේ මිසක් වෙන කොහෙවත් තියෙන පොතකින් පතකින් නේ. අපි මේ තාක්කල් කරේ මොකද්ද? අපි පොතපතෙන් ධර්මයේ ගත්තා. ජීවිතයකට සම්බන්ධ කරේ නැහැ. අපේ ජීවිතේ වෙන එකක් වුණා, ධර්මයේ තව එකක් වුණා. ඒ නිසා අපි ජීවිතය ගැන වෙනම කතා කරා, ධර්මය ගැන වෙනම කතා කරා. නමුත් දැන් ඔබ දෙකම එකක් කරලා දාන්න. දෙකම එකක් කරාට පස්සේ මොකද වෙන්නේ? ඔබේ ජීවිතයේ තියෙන සියලු දේවල් අත්හැරුණාට පස්සේ ඔබ නිර්වාණයට හැබැයි ඔබ ධර්මය ඉගෙනගෙන යයි. හැබැයි ජීවිතයේ ප්‍රශ්නේ හැමම තියෙනවා. එතකොට මොකද්ද වෙලා තියෙන්නේ? ඔබට ඊතර වෙලා එහෙම ධර්මයේ වෙන දාතක තියාගෙන ජීවිතේ තවාතක තියාගෙන කරන පරිශ්‍රණයට කියන අනාර්ය පරිශ්‍රණය. මොන පරිශ්‍රණයද? අනාර්ය පරිශ්‍රණය.
තමන්ගේ ජීවිතය පිළිබඳව ජීවිතය තුලින් ධර්මය දකින්න. ධර්මය තුලින් ජීවිතය දකින්න. තමන්ගේ හැඟීම් තුලින් ධර්මය දකින්න. ධර්මය තුලින් හැඟීම් දකින්න. ධර්මයයි ජීවිතයයි කියලා දෙකක් නැහැ. ඌට පවතින එකක් පමණයි. ඔහුගේ දරුවනුත් ධර්මයයි. ඔහුගේ මහින්ද මහත්තයාත් ධර්මයයි. ඔවුන්ගේ ලිංගිකත්වයත් ධර්මයයි. ඔවුන්ගේ තරහත් ධර්මයයි. ඔවුන්ගේ විරාගයත් ධර්මයයි. ඔවුන්ගේ අනිත්‍යතාවයත් ධර්මයයි. ඔවුන්ගේ ගේ කඩාවැටීමත් ධර්මයයි. ඔවුන්ගේ පර්චේස් එකේ ඉඩමත් ධර්මයයි. ඔවුන්ගේ පන්සලේ හාමුදුරුවෝත් ධර්මයයි. ඔවුන්ගේ නගරයත් ධර්මයයි. ඔවුන්ගේ දේශපාලනයත් ධර්මයයි. සියල්ල ධර්මයේ බවට පත් වෙනකොට මොකද වෙන්නේ? සියලු මනෝභාවයන් ඔබට ඔලින් ඔබ අයින් වෙනවා. ඒතර ඔබේ ප්‍රශ්න වලට පිළිතුරු සියල්ල අවසන් වෙනකොට ඔබේ දුක අවසන්, ඔබ සියලු දෙනාගේ දුක අවසන් කිරීම පිළිබඳව මේ ප්‍රශ්න වලට උත්තර දීම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ පිළිබඳව පින්නතුනේ ඒකට වෙනම කාලයක් වෙන් කරගෙන කට්ටියක් බලාගෙන ඉන්නවා 5-10. ඉතින් මං කිව්වේ එන කට්ටියට දාන්නේ බාර ගන්න එපා. මොකද අනිත් අයට පිනක් කරගන්න පුළුවන් අවස්ථාවක්. ඉතින් මේ දවසක දානේ කටයුතු වලට දැන් මෙහෙන් 30ක් විතර එනවා. එහෙත් තව 10ක් විතර වැඩ කරන අයටත් ඒක අපි දානේ දවස් වලට උයලා දෙනවා. ඔක්කොම 45කට විතර උයනවා. එතකොට පින්නතුනේ එක දවසකට රුපියල් 10000ක් විතර යනවා. කැමති කෙනෙක්ට බාර ගන්න පුළුවන් දවස් 5ක් තියෙනවා. පහම එක තනියෙන් බාර ගන්නත් පුළුවන්. 5000ක් බාර ගන්නත් පුළුවන්. කැමති ගාණක් දෙන්න පුළුවන්. 50000ට ලක්ෂ 5ක් දුන්නත් මම නම් ගන්නවා. ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා කාට හරි දාන වලට දෙන්න ඕන ලබන සතිය දෙන්න පුළුවන්. අද වුණ අද දීලා යන්න. ඉතින් ඒ නිසා ඒක ඔක්කොම අත්හැරලා දෙන්න. ඊට පස්සේ අපි කරන්න ඕන දේ කරගන්න. තේරුණානේ? එහෙම කැමති අයට එහෙම බාර ගන්න පුළුවන්. ඊළඟ දේ තමයි අර මං කෝ සල්ලි අල්ලන දේ පිළිබඳව. ඒතර ඒක මං කියන්නේ හාමුදුරුවෝ ගැන අපහදින්න එපා. ඒ සමහර කෙනෙක් අතිනුත් අල්ලලා හිතනුත් අත්හැරලා ඔව් කොහොමත් අත්හැරලා. අතිනින් අත්හැරියා වගේම හිතනුත් අත්හැරලා. ඔව්ත් අත්හැරලා. ඒ වගේම අතේ තියෙන හිතේ නැහැ. ඔව්ත් අත්හැරලා. ඒ වගේම හිතේ තියෙන අතේ නැහැ. ඔව් අත්හැරලා නැහැ. නේ? ඒ වගේම අතේ තියෙන හිතෙත් තියෙන. ඔව්ත් අත්හැරලා නැහැ. ඒ නිසා පින්නතුනේ කවුරු ගැන නිර්ණායකයන් ගන්න එපා. මම ඒව ඔබට මේ ඔබේ තියෙන මානස තේරුම් ගන්න තමයි ඒව උගන්වන්නේ. ඒකෙන් කවුරුවත් ගැන කිරාමන බලන්න යන්න එපා. නමුත් මේ මෝඩකම් සමාජයේ පවතිනවා. ඕන ආර්ය පරිශ්‍රණය කරනව එළියේ. කොහෙන්ද කරන්නේ? ඒක වෙනස් කරන තාකල් උන්ට නිදහස් වෙන්න බෑ. ආර්ය පරිශ්‍රණය කරන්න ඕන කොහෙන්ද? හිතින්. හිතේ තමයි මේ ඔක්කොම තියෙන්නේ. ඇඟේ මුකුත් නැහැ. හිතෙන් ඔක්කොම අත්හැරලා දැම්ම මු නිදහස් වෙලා යනවා. ඒ නිසා හැබැයි හිතෙන් අත්හැරලා සමහර අය කියනවා අපි ඔක්කොම හිතෙන් අත්හැරලා ඉන්නේ. අන්න ඒ වෙලාවට මං ඇවිල්ලා උස්සගෙන යනවා. එතකොට හොයාගන්න පුළුවන් හිතෙන් අත්හැරලාද නැද්ද කියලා. අපේ චමින්ද ගයක් එහෙම හදනවා. මං කියනවා මෙයා මට කිව්වා මම හිතින් අත්හැරලා ඉන්නේ අතේ පය තුනට. එතකොට ඔබ ගිහින් උස්සගෙන වරෙන් ගෙදර තියෙන දේවල්. එතකොට ඔබේ හිතට අවුලක් වෙන්නේ නැත්තම් මම පිළිගන්නවා හිතින් අත්හැරලායි කියලා. ඒ නිසා උගුරටෝරා බෙහෙත් බොන්න එපා. තේරෙනවද? හිතින් අත්හැරලා අරගෙන යනකොට අවුලක් වෙන්න බෑ. හිතින් අත්හැරලා නැත්තම් අරගෙන යනකොට අවුලක්ද නැද්ද? අවුලක්. හැබැයි මගේ දේවල් නම් අරගෙන යන්න එපා අත කඩනවා. ඒ මොකද මම සියල්ල තාම හිතින් අත්හැරලා ඉවර නැහැ. ඒ නිසා මේ පිනත මොකද කරන්නේ? ඔය ධර්මයේ තේරුම් ගන්න. ඒ නිසා මේ පින්නතුන් මොකද මේ හිත ගැන හොඳට තමන් ලබන සතිය එනකොට තවත් මේ හිත ගැන තේරුම් ගන්න. හිත ගැන තේරුම් ගන්න නම් මනම් ඕනේ නැහැ. මොනවද ඕනේ? ඔබ ජීවත් වෙන රස්සාව, ඔබේ දරුවෝ, ඔබේ සාමියා, ඔබේ හිතට දැනෙන සිතුවිලි වල ඔබ උපදින හැටි බලන්න. ඒ තුල ඔබ ජීවත් වෙන හැටි බලන්න. ඒ තුලට දැඩි ආස ගන්න හැටි බලන්න. ඒ තුල එතරම් නැති වෙලා යන හැටි තේරුම් ගන්න. කල්පනා කරන්න, සිහිය පවත්වන්න. එතකොට ඔබට තුල තේරෙවි එළියේ කිසිම දෙයක් නැහැ. කොහෙද මේ උපදින්නේ? හිතේ. ඒව එතරම් නැති වෙනවා. අයිත් උපදිනවා, අයිත් නැති වෙනවා. ඒක තේරුම් ගන්න. ඔබ දිගින් දිගටම නිදහස එන්න. හොඳට කන්න. දෙයනේ කියලා ඔබ බැංකු පොතල තියන් ඉන්න එපා. හොඳට කන්න. මෙයා මූණ නිකන් මැලවිලා වගේ. හොඳට බොන්න, පේසල් එකක් දාගන්න. සතුටින් එන්න. හරිද? සතුටින් ආවිල හිතින් ඔක්කොම අත්හැරලා දාන්න. කොහෙන්ද අත්හැරලා දාන්නේ? හිතින් අත්හැරලා දාන්න. හිතින් අත්හැරලා දාන්න. එකක්වත් හිතේ තියාගන්න එපා. සියල්ල හිතින් අත්හැරියට පස්සේ පුදුම නිදහසක්. පුදුම නිදහසක්. සියල්ල හිතට දැන් ඔබට මම මේක අල්ල ගන්න දෙනවා. දැන් මේ අම්මට දෙනවා අල්ල ගන්න. අල්ල ගන්න. දැන් මෙහෙම අල්ල ගන්න අතින් තනි අතින්. කිරි අත දික් කළ ඔහම නේ දික් කළ අල්ල ගන්න. දැන් ඕක මං හෙට උදේ වෙනකම් ඔහම අල්ලන් ඉන්න කියලා අපි යනවා. දැන් බර කීයක් දැනනවද? අතට කොච්චර විතර බරක් දැනෙනවද? දැන් මේ අල්ලගත්ත බරක් දැනෙනවා. මේ බර එන්න කිලෝ ගාන වැඩි වෙනවද අඩු වෙනවද? කොහෙද මේ පීරිසිය වැඩි වෙනවද? කොහෙද වැඩි වෙන්නේ? හිතේ. එහෙනම් මේ බර පවතින්නේ කොහෙද? හිතේ. දුර පවතින්නේ කොහෙද? හිතේ. එතකොට පින්නතුනේ දිග පල්ල පවතින්නේ කොහෙද? හිතේ.
එතකොට ඔක්කොම හිතේ නම් හිත නැති වුණාම ඔබයි මායි අතර දුර කීයද? බර කීයද? ඔබ කො? ඔබ ඉන්නවද? නෑ. බුදුහාමුදුරුවෝ කො? නෑ. මම කො? ඒ තමයි කියන්නේ. කිසිවක් නෑ. සියල්ල පවතින්නේ කොහෙද? හිතේ. හිත පිළිබඳව කරන ගවේෂණයට කියන ආර්ය පරිශ්‍රණය. කාගේ හිත පිළිබඳවද? තමාගේ හිතේ තියෙන බැමි පිළිබඳව. හොඳයි. අවීචේ වඩා අකණ්ඩා බවාග්‍රේ දක්වාම පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවත. ඒ වගේම මේ ශාලාවල් ඉදි කර ඒ අමිත් පුස්සල්ල මහත්මයා මහත්මිය ඒ වගේම ඒ අම්මා ඒ සහෝදර සහෝදරියෝ ඒ වගේම මෙහින සත්පුරුෂ කාර්ය මණ්ඩලය මේ සියලු කුසල් වලින් ඔවුන්ගේ සියලු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වේවා. උනුත් පතන්නා වූ බෝධිකින් අමාමහ නිවනින් සැනසේවා කියලා සාදුකාරයක්. ඒ වගේම ගෞරවනීය මෑණියන් වහන්සේලාටත් මේ සියලුම පින්නතුන්ටත් මේ සියලු කුසල් බලයෙන් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. ආරෝග්‍ය සම්පන්නිය වඩ වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතාදී ගුණධර්ම වලින් පිරිතිරි වේවා. කරන කෙන යහපත් කටයුතු දිනෙන් දිනම දියුණුවටපත් වේවා. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවිසනසී පැවිණ වැඩවදාල ඔබ තුලම ඇති ඒ නිර්වාණය දැක ගන්න ඔබේ අනවබෝධය ප්‍රහාණය වේවා. ඔබේ මමත්වයේ ප්‍රහාණය වේවා. ඔබේ සිත තුලම ආර්ය පරිශ්‍රණයක් කරගන්න මේ සියලු ගැන්වීම් සියලු කුසලයන් උපකාර වේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරමි. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු